නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා ධම්රුවනට සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. විපස්සී සිකී වෙස්සබු කකුසඳ කෝනාගමන කාශ්‍යප ගෞතම යන කල්ප 100ක් ඇතුළත ලොව පහළ වී වදාළ උතුම් සත්බුදුරජාණන් වහන්සේලා වැඩ සිටින මේ උතුම් වූ සත්බුදු විහාරයට අපගේ নমස්කාරය වේවා. සාදු සාදු සාදු. ගරුතර මහා සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධාවන්ත පින්වතුනි, අපේ ජීවිතවල අපි හැමෝම කැමති නොමරී ඉන්න කැමති නේද? දැන් සමහර උදවිය කියනවා මගේ ජීවිතේ නම් මට දැන් එපා වෙලා තියෙන්නේ කියලා කියන අය ලෝකේ නැද්ද? ඉන්නවා. හැබැයි ඒ අයත් යම් වෙලාවක මරණයට මුහුණ දෙන අවස්ථාවක් ආවොත් ඒ උදවිය කියන්නේ මොකක්ද? අනේ මගේ ජීවිතේ බේර ගන්න කියලා. අපේ ජීවිතේ අපි එකිනෙකාගෙන් වෙන් වෙන්න කැමති නෑ. ප්‍රිය කරන අයගෙන් වෙන්වීම දුකක්. ජීවත් වෙන කෙනා නිතර කැමති තව තවත් ජීවත් වෙන්නයි. ඇත්තටම අපට නොමරී ඉන්න පුළුවන්ද? ඉතින් අද මේ උතුම් විපස්සී සිකී වෙස්සබු කකුසඳ කෝනාගමන කාශ්‍යප ගෞතම යන සත්බුදුරජාණන් වහන්සේලා උදෙසා මේ මාළඹේ පිට්ටුගල බුදු පසේ බුදු අරහන්තක මහා විහාර පරිශ්‍රයේහි ඉදිවුණු මේ අසිරිමත් සත්බුදු විහාර මන්දිරය බුදු සසුනට පූජා වූ දිනයේදී අපි ඔබත් සමග මේ උතුම් පුන් පොහෝදා උතුම් දහම් කරුණක් වශයෙන් සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ කාරණේ ගැන. ඒ මොකක්ද? නොමරී ඉන්න ක්‍රමේ. මොකක්ද? නොමරී ඉන්න ක්‍රමේ. පින්වතුනි, බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුල අපට නොමරී ඉන්න ක්‍රමයක් ගැන දේශනා කළා. ඉතින් ඒක හරි ලස්සන දහම් පරයයක්. මරණයටපත් උනාට පස්සේ සසරේ ආයෙත් ඉපදී මෙරි යන සසරක දුවන අපිට බුදුරජාණන් වහන්සේගේ ධර්මයෙන් තමයි සදාතනික සැනසීමක් ගැන උතුම් දහම් බිඳක් අහන්ට ලැබෙන්නේ. ඉතින් මේ දහම් කරුණ කියන්න කලින් මා සිතුවා ඔබට
ඉස්සර වෙච්ච සිද්ධියක් කියන්න. මේ සිද්ධියනොත් අපට මේ දහම් කරුණට ප්‍රවේශයක් ලබා ගන්න පුළුවන් වෙනවා. පින්නතුනේ මීට බොහෝ කාලයකට කලින් බරණැස් නුවර එක රජ කෙනෙක් හිටියා. මේ රජතුමාගේ නම තමයි මහා පිංගල. මොකද්ද නම? මහා පිංගල කියන රජතුමා. මේ මහා පිංගල කියන රජතුමා බොහෝම අධාර්මික රජ කෙනෙක්. ඒ රජතුමා ජීවිතේ ගත කළේ ගොඩාක් අධාර්මික විදිහට. සතර අගතියෙන් යුක්තවයි රට පාලනය කළේ. සතර අගතිය කියන්නේ තමන්ට හිතවත් අයට වැඩිපුර සැලකුවා. තමන් තරහ අයගෙන් පලිගත්තා. ඒ වගේම බය අයට අත තියන්න ගියේ නැහැ. ඊට පස්සේ මුලාවෙන් යුක්තව කිසිම වැදගත්කමක් නැති තීන්දුව ගත්තා. ඉතින් මේ රජතුමා අසාධාරණ දඬුවම් දුන්නා. හිමිකරුවන් අහිමිකරුවන් කළා. අහිමිකරුවන් හිමිකරුවන් කළා. ඒක හරියට අහස වගේ. අහස වෙනස් වෙන්නේ යම් විදිහකටද මේ රජතුමා හිතෙනදී කළා. එතකොට ඔය මහා පිංගල කියන රජතුමා රාජ්‍ය කරන කාලේ දඹදිව නිසි නීතියක් ක්‍රියාත්මක වුණේ නැහැ. අධිකරණ පද්ධතිය බිඳ වැටුණා. එතකොට මිනිස්සු බොහෝම අසරණ විදිහට ජීවත් වුණේ. බොහෝ දඩ ගැසීම් හැමතැනම. ඒ වගේම බදු මුදල් අහස උසට නැගලා. මහ ජනතාවට ඊ타ත්ම දැඩි පීඩනයක් තිබ්බ කාලයක් තමයි මේ මහා පිංගල රජතුමා රාජ්‍ය කරපු කාලේ. එතකොට මිනිස්සු මේ රජතුමාට කැමති වුණේ නැහැ. මේ ගැන විස්තර තියෙන තැන්වල ධර්මයේ සඳහන් වෙනවා ඒක හරියට මේ වගේ දෙයක් කියලා. හරියට අර උක් පැණි ගන්න උක් මිරිකන යන්ත්‍රයකට උක් ගහක් දැම්මම මොකද වෙන්නේ? එක පැත්තකට උක් ගහේ ඕජාව ගිහිල්ලා අනිත් පැත්තට අර උක් ගහේ තියෙන රොඩ් එළියට එනවා. ඉතින් මිනිස්සුත් ඒ කාලේ ජීවත් වුණේ ඒ විදිහට කියනවා. ඒ රජතුමාගේ අධාර්මික පාලනය නිසා. ඉතින් මිනිස්සු ගොඩාක් අසරණ වෙලා හිටියේ. පින්නතුනේ ඒ රජතුමාගේ රාජ්‍ය පාලනය ගැන මිනිස්සු හිතුවේ මෙහෙමලු. ඒ කියන්නේ හරියට ඇහැට ගිය රොඩ්ඩක් වගේ. ඊට පස්සේ බත් කටක් අද්දි බත් කරට ගලක් තියෙනවනම් ආන් ඒ වගේ බත් කටත් එක්ක මිශ්‍ර වෙච්ච ගලක් වගේ. ඊට පස්සේ විලුඹේ ඇනුණු විස කට්ටක් වගේ. මිනිස්සු බොහෝම අමාරුවෙන් ජීවත් වුණා. හැබැයි මේ රජතුමාට බොහෝම පින්වන්ත පුත් කුමරෙක් හිටියා. පින්නතුනේ කාලයත් එක්ක එක දවසක් ආව හදිස්සියේ මේ රජතුමා මරණයටපත් වුණා. රජතුමා මරණයටපත් වුණ දවසේ මිනිස්සු ප්‍රීති ගෝසා නගන්ට පටන් ගත්තා. බොහෝම සතුටු වුණා. එතකොට හැම තැනම උත්සව පවත්වන්න පටන් ගත්තා. නමුත් රජතුමා මැරුණා. ඉතින් එතකොට රජතුමාගේ රාජකීය ආදාහන උත්සවය ඒ පුත් කුමරු විසින් ඒ විදිහට කළා. ඒකෙදී මිනිස්සු මොකද කළේ? මිනිස්සුම දරගෙනලා දුන්නා. ආදාහනය කරන රජතුමාව. කොහොම වුණාද කියන්නේ ගැල් 1000ක දර ආවලු. මොකටද? දැන් ගැල් 1000ක දර ඕනේද මිනිස්සෙක් පුච්චන්න? නෑ නේද? ගැල් 1000ක දර ලැබුණා මේ රජතුමාව ආදාහනය කරන්න. ඉතින් මොකද කළේ? ඉතින් මිනිස්සුන්ගේ සතුටුනේ. පුත් කුමාරයාත් ලස්සන චිතකයක් හදලා අර ගැල් 1000ක තියෙන දර දාලා ලොකු චිතකයක් හදලා පිය රජතුමාව ආදාහනය කළා. ඊට පස්සේ පෙන් කල දහසකින් තමයි ඒ නිවිච්ච චිතකේ බිම තියෙන ගින්දර නිමුවේ.
ඊට පස්සේ ඔන්න නිල වශයෙන් පුත්කුමරු රාජාභිෂේකයටපත් වුණා. ඉතින් මිනිස්සු හැම තැනම ප්‍රීති ഘോഷා නගන්න පටන් ගත්තා. ඔන්න කාලයකට පස්සේ අපිට ධාර්මික රජ කෙනෙක් ලැබුණා. අපට ධාර්මික රජ කෙනෙක් ලැබුණා කියලා ප්‍රීති ഘോഷා පවත්වන්න පටන් ගත්තා. එතකොට ඔය විදිහට ප්‍රීති ഘോഷා පවත්වද්දී රජමැදුරෙත් ඒ විදිහටම උත්සව තිබුණා. දැන් පුතා පවා දැන් තාත්තා වුණාට නැති උනේ පුතා පවා මහා පීඩනයකින් හිටියේ. බිසෝවරු ඊට පස්සේ රජමැදුරේ අය ඔක්කොම ඒ මෙරිච්ච රජතුමා නිසා හිටියේ පීඩාවෙන්. ඉතින් හැමෝම සතුටු වුණා. ඉතින් රජමැදුරේ ලොකු උත්සවයක්. හැමෝම සතුටු වෙනවා. හැමෝම hina වෙනවා. දැන් අර අලුත් රජතුමා පුත්කුමරා ආසනේ ඉඳගෙන දැන් සිංහාසනේ ඉඳගෙන බලද්දි පුංචි වෙනසක් දැක්කා. හැමෝම සතුටු වෙද්දි එක්කෙනෙක් විතරක් වෙනස් විදිහට ඉන්නවා. කවුද? ඒ තමයි සිංහාසනයේට නගින්න ඒ සිංහාසන මණ්ඩපයට පිවිසෙන දොරටුව ළඟ ඉන්න දොරටු පාලකයා. මේ දොරටු පාලකයා බලාගත්තට බලාගෙන හයියෙන් හුස්ම ගන්නවා. කිසි සතුටක් හිතේ නෑ. බොහෝම දුකෙන් ඒත් එක්කම එකපාරටම පාලනය කරගන්න බැරුව එකක ගහ අඬන්න පටන් ගත්තා නිකන් බය වෙලා වගේ. ඉතින් එතකොට අර අලුත් රජතුමා අහනවා එම්බා දොරටුපාලය මේ හැමෝම සතුටු වෙද්දි නුඹ විතරක් දුක් වෙනවා. මේ නගරේ හැමෝම සතුටු වුණා පීරත්තුමා මරණයටපත් වුණාට පස්සේ. ඇයි ඔබ විතරක් දුක් වෙන්නේ? අපේ පීරත්තුමා ඔබට විශේෂයෙන් සැලකුවවද්ද? මොකක් හරි ඔබට අනිත් ඔක්කොටම නරක විදියට සලකද්දි ඔබට හොඳ විදියට සැලකුවද පීරත්තුමා කියලා පුදුමෙන් ඇහුවා. එතකොට අර දොරටු පාලකයා වැඳගෙන කියනවා අනේ ස්වාමීනි රජතුමා මරණයටපත් වුණා තමයි. ඉතින් රජතුමා මට විශේෂයෙන්ම සැලකුවේ නෑ. අනේ ස්වාමීනි මගේ මේ හිතට බයක් එනවා. මට මේ දෙයක් සිහි වෙලා බයක් එනවා. මම රජතුමා මැරුණට ශෝක කරනව නෙවෙයි මේ වෙන දෙයකට කිව්ව මම මේ අඬන්නේ. මගේ මේ හිතේ බයට කිව්වා. මොකද්ද කියලා ඇහුවා බය. එතකොට කියනවා මහ රජතුමනි මට බය තියෙන්නේ මේකයි. ඒ තමයි ඔය මැරිච්ච මහා පිංගල රජතුමා හැමදාම සිංහාසනයට නගින්න මේ දොරටුවෙන් එද්දී හරියට කම්හලේ යකඩ මිටෙන් අයින්නවා වගේ මට ටොකු 8ක් අයින්නවා කිව්වා. ඊට පස්සේ සිංහාසනේ ඉඳලා ආයෙත් රජ සභාවේ කටයුතු කරලා යද්දි ආයෙත් මට ටොකු 8ක් අයින්නවා කිව්වා. අනේ ස්වාමීනි මම පුදුම දුකක් වින්දේ. මම ඉවස ගන්න බැරුව මේ රස්සාව කරන්න ඕනවට හිටියා. ස්වාමීනි මට එතකොට එහෙම කිව්වහම අර අලුත් රත්තුමා අහනවා ඉතින් එහෙනම් ඔබට ප්‍රශ්නයක් නෑනේ දැන් පීරත්තුමා මැරුණානේ. ඇයි ඔබ දැන් අඬන්නේ ඇයි? දැන් බය වෙන්නේ ඇයි? එතකොට කියනවා මහරජතුමනි මට බය තියෙන්නේ මේකයි. අපේ රජතුමා කරපු දේවල් වල හැටියට මේ වෙද්දි ඒකාන්තයෙන්ම ඉන්නේ කොහෙද? නිරයට ගිහින් ඇති. එහෙ ගිහිල්ලා මට ටොකු එනපු විදිහට යම රජතුමාටයි අනිත් නිරිපල්ලොන්ටයි ටොකු අයින්න පටන් ගත්තොත් එහෙම අනේ මේ මහා පිංගල රජතුමා ආපු කාලේ ඉඳලා අපිටත් ටොකු කන්න වෙනවා නේද කියලා ඔන්නෝකව ආපු තැනටම ගිහින් දමාපියව කියලා යම රජතුමා
ආයෙත් රජතුමාව ගෙනල්ලා දායි කියන බය තමයි මට තියෙන්නේ කිව්වා. එතකොට ඒ වෙලාවේ පින්නතුනේ අර පුත් කුමාරයා කියනවා මේ මිත්‍ර දොරටුපාලේ බය වෙන්න එපා. ඔබට මතක නැද්ද? අර ගැල් 1000ක දරවලින්නේ රත්තුමාගේ දෙහි පිච්චුවේ. ඊට පස්සේ කල 1000කින් ඒ ගින්දර නිමුවේ. ඒතර රජතුමාට අර කලින් විදිහට එන්න බෑ. දැන් මැරිලා දේහය ආදාහනය කරලත් ඉවරයි. ඒ නිසා බය වෙන්න එපා කියලා දුක නැති කරලා දැම්මා. මේ විස්තරේ තියෙන්නේ කොහෙද? මේක තමයි පින්නතුනේ මහා පිංගල ජාතකය. එදා ඔය ඇත්තටම වෙච්ච සිද්ධියක්. මහා පිංගල රජතුමා වුණේ දේවදත්ත. එතකොට අර පින්වන්ත පුත් කුමරා වුණේ අපගේ මහා බෝසතාණන් වහන්සේ. ඉතින් දැන් මේ කතාවෙන් මේ ජාතක කතාවෙන් අපිට තේරෙන දේ මොකක්ද? දැන් ඒ රජතුමා ජීවත් වෙලා තියෙන්නේ කවුරු වගේද? මරණයටපත් වූ කෙනෙක් වගේ නේද? තමන් වටේ ඉන්න කිසිම කෙනෙකුගේ ප්‍රසාදයක් දිනාගත්තේ නැහැ. එතකොට කිසිම කුසලයක පිහිටා සිටියේ නැහැ. ජීවත් වුණත් කවුරු වගේද? මරණයටපත් වූ කෙනෙක් වගේ. ජීවත් වුණත් මැරිච්ච කෙනෙක් වගේ ඉන්න අය අපි වටේ නැද්ද? කොතෙකුත් ඉන්නවා. ඒ වගේම තමයි පින්නතුනේ සමහර අය ඉන්නවා මැරුණත් තාම අපි අතර ජීවත් වෙනවා. මැරුණත් අපි ඒ අයව නිතර නිතර සිහි කරනවා. ඉතින් මේ ගැන හරි ලස්සන දහම් පරයයක් තියෙනවා. ලස්සන ගාථා රත්නයක්. මේ ගාථා රත්නේ ඔබ මේ වෙද්දී හොඳට අහලා තියෙන ගාථා රත්නයක්. මොකක්ද ඒ ගාථා රත්නය? අප්පමාදෝ අමත පදං. අප්‍රමාදය අමෘත පදයයි. පමාදෝ මච්චුනෝ පදං. ප්‍රමාදය මරණී පදයයි. මාර්යාගේ පදයයි. අප්පමත්තාන මීයන්ති. අප්‍රමාදියෝ කෙනා මරණයටපත් වෙන්නේ නැහැ. යේ පමත්තා යතා මතා. ප්‍රමාදයටපත් වුණ කෙනා යේ පමත්තා ප්‍රමාදයටපත් වූ දවිය ජීවත් වුණත් මරණයටපත් වූ අය වගේ කියලා අපගේ ශාස්ත්‍රඥ වහන්සේ බොහෝම ලස්සන ගාථා රත්නයක් වදාලා. එතකොට පින්නතුනේ මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුල සියලු කුසල ධර්මයන් එක් වචනයක් තුල ගොනු කොට දක්වා වදාළසේක් නම් බුදුරජාණන් වහන්සේ වදාළේ එහෙම එකම එක වචනයක් තියෙනවා. මොකද්ද එකම එක වචනේ? අප්‍රමාදය. මොකක්ද? අප්‍රමාදය. බුදුරජාණන් වහන්සේ වදාළේ ඇතාගේ අඩිසලකුණ ඇතුළට මේ පොළවේ ඇවිදින අනිත් සත්තුන්ගේ අඩිසලකුණු ඔක්කොම දාන්න පුළුවන්. ඒ සියල්ල ඇත්පිය සටහනක් තුල සංග්‍රහ වෙනවා. අන්න ඒ වගේ මේ ලෝකේ යම්තා කුසල ධර්මයන් නැද්ද? ඒ සියල්ල අප්‍රමාදේ නම් වූ එකම එක වචනේ තුල සංග්‍රහ කරන්නට පුළුවන් කියලා බුදුරජාණන් වහන්සේ වදාලා. එහෙනම් කුසල ධර්මයන් දියුණු කරන්නට කැමති කෙනා විශේෂයෙන්ම දැන සිටිය යුතු, ප්‍රගුණ කළ යුතු, වැඩි යුතු ගුණ ධර්මයක් තමයි අප්‍රමාදය කියලා කියන්නේ. කුසල ධර්මයන් දියුණු කරනු කැමති කෙනා ප්‍රහාණය කළ යුතු, බැහැර කළ යුතු, දුරු කළ යුතු දෙයක් තමයි ප්‍රමාදය කියලා කියන්නේ. යම් කෙනෙක් අප්‍රමාදය දියුණු කරගෙන ප්‍රමාදය බැහැර කරනවා නම් අන්න ඒ පුද්ගලයා මේ ලෝකේ
ශ්‍රේෂ්ඨත්වයක් අත්දකිනා කෙනෙක් බවට ඒකාන්තයෙන්ම පත් වෙනවා. සියලු කුසල ධර්මයන් වඩනා කෙනෙක් බවට පත් වෙනවා. මරුණත් ජීවත් වෙන කෙනෙක් බවට පත් වෙනවා. දැන් බලන්න අතීත කාලේ අප්‍රමාදයේ වඩපු අය අප අදටත් සිහි කරලා වන්දනා කරන්නේ නැද්ද? වන්දනා කරනවනේ. යේ බ්‍රාහ්මනා වේදගු සබ්බ ධම්මේ තේමේ නමෝ තේච මං පාලයන්තු නමත්තු බුද්ධානං නමත්තු බෝධියා නමෝ විමුත්තානං නමෝ විමුක්තියා කියලා අපි වඳින්නේ කාටද? අප්‍රමාදයේ කෙල පැමිණි සියලු කෙලෙසුන් දුරු කළ විමුක්තියටපත් වූ උත්තමයන් වහන්සේලාට. ඒ බුදුරජාණන් වහන්සේලා අප්‍රමාදේ නම් වූ එකම එක ධර්මයේ කෙල ප්‍රාප්ත උත්තමයන් වහන්සේලා. ඒ පසේ බුදුරජාණන් වහන්සේලා අප්‍රමාදේ නම් වූ එකම එක ධර්මය තුල අග්‍ර ප්‍රාප්ත වූ උත්තමයන් වහන්සේලා. ඒ මහරහත් මුනිවරුත් එහෙමයි. එතකොට අතීතයේ යම්තාක් විමුක්තියටපත් වූ විමුක්තිය සාක්ෂාත් කළ පිරිස් සිටිනවා නම් ඒ උත්තමයන් වහන්සේලාට අපි වන්දනා කරනවා නම් පින්නතුනේ ඒ වඳින්නේ කාටද? අප්‍රමාදයේම ප්‍රගුණ කළ උතුමන්ට. ඒ උත්තමයන් වහන්සේලා පිරිනිවන් පෑවත් තාමත් ජීවත් වෙනවා වගේ. මේ සත්බුදු විහාරයේම ඉබඳු අප්‍රමාදී බව නම් වූ උතුම් ගුණාංගය ජීවිතය තුළ අග්‍ර ප්‍රාප්ත කරගත් උත්තමයන් වහන්සේලාගේ විහාර මන්දිරයක්. ඒ විපස්සී සිකී වෙස්සබූ කකුසඳ කෝනාගමන කාශ්‍යප ගෞතම යන උතුම් බුදුරජාණන් වහන්සේලා ජීවමානව වැඩ ඉන්නවා වගේ මේ සත්බුදු විහාරයට පැමිණෙන කෙනෙකුට ඒ සත්බුදු රජාණන් වහන්සේලාට ආදරයෙන් වන්දනා කරන්නට අවකාශ සැලසෙනවා. පින්නතුනේ එතකොට අපි මේ සත්බුදු රජාණන් වහන්සේලාගේ උතුම් සම්බුද්ධ ප්‍රතිමා දෙස බලා ඒ උත්තමයන් වහන්සේලා වදාළ එකම එක ධර්මයක් සිහි කරනවා නම් ඒ අයුරින් සිහි කරන්ට උචිතම ධර්මයක් තමයි අප්‍රමාදය කියලා කියන්නේ. මොකද ඒ අප්‍රමාදයේ නම් වූ වචනේ තුල මේ සියලු බුදුරජාණන් වහන්සේලාගේ සියලු ධර්මස්කන්ධයන්හි ඇතුළත් කුසල ධර්මයන් සංග්‍රහ වී තිබෙනවා. ඉතින් ඒ නිසා මා කල්පනා කළා අද මේ උතුම් දවසේ මරණයටපත් උනත් නොමරුණු කෙනෙක් වගේ ඉන්ට උපකාර වෙන්න ඒ සියලු බුදුරජාණන් වහන්සේලා අග්‍ර ප්‍රාප්ත වූ සියලු බුදුරජාණන් වහන්සේලා විසින් වර්ණනා කොට වදාළ අප්‍රමාදය නම් වූ උතුම් දහම් පාඨය ගැන ඔබට කරුණු කිහිපයක් කියා දෙන්න. ඉතින් මෙතනදී හරි ලස්සන දහම් කරුණක් හමු වුණා. මේ උතුම් දහම් කරුණ තියෙන්නේ පින්නතුනේ නිත්ති ප්‍රකරණේ. කොහෙද තියෙන්නේ? නිත්ති ප්‍රකරණේ. නිත්ති ප්‍රකරණේ ආවට්ටහාර විභංගය තුල තමයි මේ විස්තරය ඇතුළත් වෙන්නේ. ඒක මෙන්න මෙහෙම කියනවා බුදුරජාණන් වහන්සේ. ඊ ධර්මයේ උපුටා දක්වමින් මෙන්න මෙහෙම සඳහන් වෙනවා. කොහොමද බුදුසසුන් පිළිවෙතෙහි නොයෙදෙන සත්වයන්ගේ යහපත පිණිසත් සසුන් පිළිවෙතෙහි යෙදෙන සත්වයන්ගේ යහපත පිණිසත් මෙය ආරම්භයයි. මොකද්ද? බුදුසසුන් පිළිවෙතෙහි නොයෙදෙන සත්වයන්ගේ යහපත පිණිසත් සසුන් පිළිවෙතෙහි යෙදෙන සත්වයන්ගේ යහපත පිණිසත් මේක කියනවා ආරම්භය. බුදුසසුන් පිළිවෙතෙහි යම් කෙනෙක් නොයෙදෙද්ද ඔව්හු ප්‍රමාදය මුල් කොටගෙන නොයෙදෙති.
එතකොට යම් කෙනෙක් බුදුසසුන් පිළිවෙතෙහි යෙදෙන්නේ නැත්නම්, ඒ කියන්නේ ධර්ම මාර්ගයේ ප්‍රගුණ කරන්නේ නැත්නම්, ඒ එක දෙයක් මුල් කරගෙන මොකද්ද? ප්‍රමාදය මුල් කරගෙන තමයි සසුන් බඹසරෙහි නොයෙදෙන්නේ. මොකද්ද මේ ප්‍රමාදය කියන්නේ? දැන් අප්‍රමාදය කිව්වහම බොහෝ කොට අපි සාමාන්‍යයෙන් පුරුදු වෙලා කියන්නේ තියෙන්නේ ප්‍රමාද නොවීම කියලා නේද? පමා නොවීම. ඒතර මොකක්ද මේ අප්‍රමාදය, මේ ප්‍රමාදය කියන මේ වචනවල අපි ගන්න පුළුවන් අර්ථය මොකක්ද? මේ වචනවල අර්ථය අපගේ ධර්මාචාර්යෝ පරම පූජනීය ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමින් වහන්සේ විසින් හරි ලස්සනට තෝරලා දුන්න එක් අවස්ථාවකදී ගුරු දේවයන් වහන්සේ පෙන්වා දුන්න මේක තීරින විදිහට කිව්වොත් කියන්න පුළුවන් කියලා කැපවීම කියලා. මොකක්ද? කැපවීම. යම් කෙනෙක් අප්‍රමාදී වෙනවා කියන්නේ කුසල ධර්මයන් තුල අප්‍රමාදී වෙනවා කියන්නේ කුසල ධර්මයන් තුල කැප වෙනවා කියන එකටයි. කොහොමද කුසල ධර්මයන් තුල කැප වෙන්නේ? දැන් අපි ඉස්සෙල්ලා මේ කැප වෙනවා කියන වචනේ තේරුම් ගමුකෝ. දැන් අපි සාමාන්‍යයෙන් අපේ ජීවිතවල පින්නතුනේ එදිනෙදා කටයුතු වලට කැප වෙනවද නැද්ද? කැප වෙනවා කියන වචනේ අපි සාමාන්‍යයෙන් කතා කරන වචනයක්. දැන් ඔන්න ඉගෙන ගන්න වයසේ ළමයෙක් හිටියොත් ඒ දරුවා කියනවා මම විභාගෙට කැප වෙනවා. තවත් කෙනෙක් කියයි මම මගේ ව්‍යාපාර දියුණු කරගන්නට කැප වෙනවා. මොකක්ද දෙකින් අදහස් වෙන්නේ? දැන් අපි හිතමු ඔන්න උසස් පෙළ විභාගයට මුහුණ දෙන්න ඉන්න ළමයෙක් ඉන්නවා. මේ ළමයා තව විභාගයට අපි හිතමු මාස කිහිපයයි තියෙන්නේ. ඉතින් මේ ළමයා කිව්වොත් මම මගේ විභාගෙ ළඟ තියෙනවා මම මේ විභාගයට කැප වෙනවා කියලා කිව්වොත් මොකක්ද ඒකේ තේරුම? ඒකේ තේරුම තමයි ඒ දරුවා ඒ විභාගයේ ඉලක්ක කරගෙන තමන්ගේ ජීවිතයේ යම් යම් දේවල් කැප කරනවා. දැන් උදාහරණයක් විදිහට දැන් උසස් පෙළ ලියන කාලේ කියන්නේ අවුරුදු 17 18 වගේ වයස. හොඳ නව යෞවන විය. ඉතින් හොඳට සෙල්ලම් කරන්න පුළුවන් කාලයක්. විනෝද වෙන්න පුළුවන් කාලයක්. ඊට පස්සේ රට වටේ යාළුවොත් එක්ක සංචාරය කරන්න පුළුවන් කාලයක්. ඊට පස්සේ ටීවී බල බල සතුටු වෙන්න පුළුවන්, චිත්‍රපටි බල බල සතුටු වෙන්න පුළුවන් කාලයක්. හැබැයි මේ ළමයා කියනවා නෑ මං විභාගයට කැප වෙනවා. ඒ කියන්නේ අර Tamanට කරන්න පුළුවන් කරන්න තියෙන තව දෙයක් අතෑරලා ඒක අත්හැරලා ඔන්න තමන්ගේ ජීවිතේට යහපතක් වෙයි කියලා හිතෙන දෙයක් තුල යෙදෙනවා. දැන් ඔබට කැප වෙනවා කියන වචනේ තේරෙනවද එතකොට? ඒ කියන්නේ අපි දැන් ධර්ම මාර්ගයේ දියුණු කරන්න කැප වෙනවා වුණත් එතකොට අපිට අපි කැප කරන දේවල් තියෙනවා. හැබැයි යම් කැපකිරීමක් කරලා උතුම් දෙයක් උපදවා ගත්තොත් ඒ තුලින් ජීවිතේට වටිනා දෙයක් ලැබෙන්න පටන් ගන්නවා. එතකොට පින්නතුනේ ඒ විදිහටම අපේ ජීවිතයේ අපි කැප වෙලා කුසල ධර්මයන් දියුණු කරන්නට කැප වෙලා කටයුතු කරනවා නම් අන්න එතකොට අපි කියනවා ඒකේනා අප්‍රමාදී කෙනෙක්. යම් කෙනෙක් කුසල ධර්මයන් දියුණු කරගන්නට, පින් රැස් කරගන්නට, ගුණ ධර්ම දියුණු කරගන්නට කැප වෙන්නේ නැතුව ජීවිතයේ ඔහි අයාලේ ගත කරනවා නම් අපි කියනවා මොකද්ද? ඒකේනා ප්‍රමාදී කෙනෙක්. ඉතින් මේ නෙත්ති ප්‍රකරණයේ තියෙන මේ කරුණේදී සඳහන් වෙනවා බුදුසසුන් පිළිවෙතෙහි යම් කෙනෙක් නොයෙදෙද්ද ඔහු ප්‍රමාදයේ මුල් කොටගෙන නොයෙදෙති. කුමක් නිසාද නොයෙදෙන්නේ? ප්‍රමාදයේ මුල් කරගෙන. ඔන්න දැන් ලස්සන විග්‍රහයක් තියෙනවා. මෙතන විස්තර කරනවා මේ ප්‍රමාදය ඇති වෙන කාරණා හතරක් සතර වැදෑරුම් විදිහට. කොයි විදිහටද? ඔව් ප්‍රමාදයට හේතු වෙන කරුණු හතරක් විග්‍රහ කරනවා. හැබැයි ඒ හතර තවත් කාණ්ඩ දෙකකට බෙදනවා.
හරි ලස්සනයි පින්නතුනි මේ විග්‍රහය. මෙතනදී කියනවා ඒ ප්‍රමාදයේ දෙවැදෑරුම්ය. මේ ප්‍රමාදයේ කී ආකාරද? දෙආකාරයි දෙවැදෑරුම්. එක් ප්‍රමාදයකට තණ්හාව මුල් වෙයි. එක් ප්‍රමාදයකට මොකද්ද මුල් වෙන්නේ? තණ්හාව මුල් වෙනවා. අනිත් ප්‍රමාදයට අවිද්‍යාව මුල් වෙයි. අනිත් ප්‍රමාදයට මොකද්ද මුල් වෙන්නේ? අවිද්‍යාව මුල් වෙනවා. එතකොට එක් ප්‍රමාදයකට මුල් වෙන්නේ තණ්හාව, අනිත් ප්‍රමාදයට මුල් වෙන්නේ අවිද්‍යාව. එතකොට කියනවා අවිද්‍යාව මූලික වූ ප්‍රමාදයේදී මොකක් මූලික වූ ප්‍රමාදයේදීද? අවිද්‍යාව මූලික වූ ප්‍රමාදයේදී යම් අඥාන භවකින් වැසී ගියේ පංචස්කන්ධය උපදින නැසෙන ස්වභාවයෙන් යුක්ත බව නුවණින් නොදකීද? මෙය අවිද්‍යාව මූලික වූ ප්‍රමාදයයි. අන්න හරි ලස්සන කාරණයක්. මොකද්ද අවිද්‍යාව මූලික වූ ප්‍රමාදය කියන්නේ? එතකොට යම් අඥාන භවකින් වැසී ගිහිල්ලා ඒ අඥාන භවෙන් වැසී ගිය නිසා පංචස්කන්ධයේ උපදින නැසෙන ස්වභාවයෙන් යුක්ත බව නුවණින් නොදකීද? මේ පංච උපාදානස්කන්ධයේ ඉපදින නැසෙන බව නුවණින් දකින්නේ නැද්ද? මේක තමයි අවිද්‍යාව මූලික වූ ප්‍රමාදය. මොකක් මූලික වූ ප්‍රමාදයේද? අවිද්‍යාව මූලික වූ ප්‍රමාදය කියලා කියන්නේ මේකට. එතකොට පින්නතුනේ බලන්න දැන් පංචස්කන්ධය මේ පංච උපාදානස්කන්ධය උපදින නැසෙන ස්වභාවයෙන් යුතු බව නුවණින් නොදැකීම කියන කාරණේ. දැන් අපි දන්නවා දැන් රූප උපාදානස්කන්ධය තියෙනවා. වේදනා උපාදානස්කන්ධය, සංඥා උපාදානස්කන්ධය, සංස්කාර උපාදානස්කන්ධය, විඥාන උපාදානස්කන්ධය. මේ පංච උපාදානස්කන්ධය තමයි බුදුරජාණන් වහන්සේ ජීවිතේ නම් වූ ලෝකයේ විදිහට වදාළේ. ඒකට අපේ ජීවිතය තුළ මේ පංච උපාදානස්කන්ධයක පැවැත්මක් තමයි තිබෙන්නේ. මේ පංච උපාදානස්කන්ධයේ ස්වභාවය මොකක්ද? හට ගන්නා ස්වභාවයත් වෙනසෙන ස්වභාවයත්. එතකොට යම් කෙනෙක් මේ පංච උපාදානස්කන්ධය හේතුන් නිසා හට ගන්නා බව දන්නේද? හේතු නිරුද්ධ වීමෙන් නිරුද්ධ වී යන බව දන්නේද? එතකොට ඒ කෙනා දන්නවා මේ ලෝකේ ස්ථිරයි කියලා ගන්න දෙයක් නැහැ. යම්තාක් හේතුන්ගෙන් හටගත්තාද ඒ සියල්ල හේතු නිරුද්ධ වීමෙන් නිරුද්ධ වෙලා යනවා කියන අවබෝධය ඒ කෙනාට ඇති වෙනවා. එතකොට ඒ කෙනාට සෝතාපන්න මාර්ග ඥානය පහළ වෙනවා. එතකොට ඒ කෙනා යංකින්චි සමුදය ධම්මං යමක් හේතුන් නිසා හට ගන්නවද සබ්බන්තං නිරෝධ ධම්මන්ති ඒ සියල්ල නිරුද්ධ වී යන ස්වභාවයෙන් යුක්තයි කියන දේ අවබෝධ කරනවා. මේ පංච උපාදානස්කන්ධී හට ගැනීමත් වෙනසීමත් නුවණින් විනිවිද දැක්කොත්. නමුත් බොහෝ දෙනෙක් මේ ජීවිතයේ සැකස්ම පංච උපාදානස්කන්ධයක සැකස්මක් විදිහට දකින්නේ නැහැ. ඒ වගේම ඒ පංච උපාදානස්කන්ධය හටගෙන වෙනසී යන ස්වභාවයෙන් නිත දෙයක් කියලා දකින්නේ නැහැ. ඒ නිසාම මේ ඉපදුණු සත්වයා මේ රූපය මම කියලා ග්‍රහණය කරගන්නවා. මගේ ආත්මය කියලා ග්‍රහණය කරගන්නවා. වේදනාව මගේ ආත්මය කියලා ග්‍රහණය කරගන්නවා. සංඥාව මගේ ආත්මය කියලා ග්‍රහණය කරගන්නවා. සංස්කාර මගේ ආත්මය කියලා ග්‍රහණය කරගන්නවා. විඥාණය මගේ ආත්මය කියලා ග්‍රහණය කරගන්නවා. එතකොට මේ ජීවිතේ නම් වූ ලෝකයම ස්ථිර වූ පැවැත්මක් ඇති දෙයක් කියලා මුලාවටපත් වෙනවා. ඒ මුලාවෙන් යුක්තව ප්‍රමාද වී කටයුතු කරනවා. ඊට පස්සේ යා හරයක් දකින්නේ මොන වගේද? මේ ලෝකේ ඔහු වටා ඇති භෞතික දේවල් තමයි හරයක් දකින්නේ.
ඒ භෞතික දේවල් හරයක් දැකලා මුළු ජීවිත කාලයම ගත කරන්නේ මොනව ගොඩ ගහගන්නද? භෞතික සම්පත් ගොඩ ගහගන්න තමයි මුළු ජීවිත කාලෙම ඊට පස්සේ ගත කරන්නේ. මුළු ජීවිත කාලෙම කැප කරන්නේ. ඊට පස්සේ හිස් අතින් මැරිලා යනවා. හරියට අර කොස්වාලිහිනියෙක් වතුර හිඳීගෙන යන පුකුණක් ළඟ බලාගෙන ඉන්නවා වගේ. ඒ වයසට පලච්චි කෙනා අර ජීවිතේම මහා අරගලවල යෙදිලා සාරයක් තියනවා කියලා හිතාගෙන අන්තිමට කිසි සාරයක් නැතිව හිස් අතින් කිසි සැනසිලිදායක බවක් නැති සිතින් මරණයට මුහුණ දෙනවා. මේක තමයි පින්නතුනේ මේ ජීවිතේ නම් වූ ලෝකයේ අවිද්‍යාව නිසා ඇතිවෙන ප්‍රමාදය. මේ අවිද්‍යාව නිසා ඇතිවෙන ප්‍රමාදය හරි බරපතල එකක්. මොකද ඒ පුද්ගලයාට යම් මට්ටමකින් හරි මේ ජීවිතයේ දේවල් අනිත්‍යයි කියන දේ වැටහුණොත්, අස්තිරයි කියන දේ වැටහුණොත්, මෙතන මම මගේ ආත්මය කියලා ගන්ට දෙයක් නැහැ කියලා වැටහුණොත්, ඒ කෙනා වහා අප්‍රමාදයටපත් වෙනවා. ඒ විදිහට අප්‍රමාදයටපත් වෙන කෙනා තමයි අප්‍රමාදීව කුසල ධර්මයන්ගේ දෙන්නේ. එක අවස්ථාවකදී එක්තරා තරුණයෙක්, ධර්මයේ ප්‍රගුණ කරන තරුණයෙක් හරි අපූර්ව දෙයක් කිව්වා අපිත් එක්ක. ඒ තරුණයා බොහෝම ධනෙ තිබ්බ කෙනෙක්. එතකොට ඔහු ඇමරිකා එක්සත් ජනපදයේ එක්තරා ප්‍රසිද්ධ විශ්වවිද්‍යාලයක ඉගෙන ගනිමින් හිටියේ දවස්වල. එතකොට අපි ඒ රටට වැඩම කරපු වෙලාවේ දහම් සාකච්ඡාවක් කරද්දී තමයි ඒ දරුවා මට මේ කතාව කිව්වේ. මට ඒක හරියට හිතට වැදුනා. අවුරුදු 23ක 24ක ළමයෙක්. එයා කියනවා, ස්වාමින්වහන්සේ මට මේ ධර්මය ගැන මගේ හිතේ වැඩ කරන්න පටන් ගත්තේ ජීවිතේ මං මූණ දුන්න එක සිද්ධියක් නිසා. ඒ තමයි එක දවසක අපි උතුරු පැත්තේ තියෙන විලක් බලන්න ගියා. මේ විල බලන්න ගියාට පස්සේ එතන තිබුණා මේ ඔය බෝට් රයිඩ්ස් තියෙන්නේ. ඔය බෝට්ටු සවාරි එක්ක යන තැනක් තිබ්බා. ඉතින් අපි විනෝදෙට යාළුවොත් එක්ක බෝට්ටුවට නැගලා බෝට් රයිඩ් එකක් ගියා. බෝට්ටු සවාරියක්. යද්දී මම නිකන් ඈත බලන් හිටියා මේ හරි ලස්සන දර්ශනයක් නිසා. බලද්දි මම දැක්කා මේ විලේ වතුර කපාගෙන බෝට්ටුව ඉස්සරහට යනවා. එතකොට ඒ වතුරේ ඉරක් ඇඳෙනවා. මේ ඇඳෙන ඉර ෂණයකින් මොකද වෙන්නේ? ටික වෙලාවකින් නැති වෙලා යනවා. මම ඕක දිහා බලාගෙන හිටියා. එතකොට මට හිතුණා අපේ ජීවිතෙත් මේ වගේනේ. මේ වෙලාවේ හිතෙන දේ තව මොහොතකින් නෑනේ. ලොකු සතුටක් හිතට එන වෙලාවල් තියෙනවා. තව ටික වෙලාවකින් ඒ සතුට එහිම් පිටින්ම නැති වෙලා දුක් දුම්නස් හිතට එනවා. දුක් දුම්නස් හිතේ තියෙන වෙලාවක් තියෙනවා. නොහිතපු විදිහට සතුට හිතට එනවා. හරියට අර බෝට්ටුවෙන් වතුරේ ඇඳෙන ඉර වගේ. ස්වාමීනි, මං එදා තමයි මගේ ජීවිතය ගැන ආපහු කල්පනා කරන්න පටන් ගත්තේ. සසරේ කුමක් හෝ පුරුද්දක් තියෙන කෙනෙක්. ඉතින් ඊට පස්සේ දරුවා බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ හොයාගෙන ආවා. ඒකට බලන්න පින්නතුනේ දැන් මේ ජීවිතේ අර මේ අනිත්‍ය ධර්මතාවයේ යම් කෙනෙකුට වැටහුනොත් ඒ තුලින් ප්‍රකට වෙන්නේ මොකක්ද? අප්‍රමාදය. දැන් ඔබේ ජීවිතේ තීරුමක් නැති දේවල් වලට විනෝද වෙවි, තීරුමක් නැති දේවල් වලට ජීවිතේ කැප කර ඔබ ඉන්නවනම් ඔබට හිතෙනවා අනේ මට මේ මං කවද ධර්මයේ පුරුදු කරන්න කියන අදහසත් සමහර විට හිතට එනවා ඇති නේද? නමුත් අර දේවල් වලින් හිත යට යනවා. එතකොට හිතන්න නැත්te මොකක්ද? අප්‍රමාදය. තියෙන්නේ මොකක්ද? ප්‍රමාදය.
එහෙනම් ඒ නැති අප්‍රමාදය ඇති උනේ නැත්තේ ඇයි? ප්‍රමාදය තුල හිත බැසගෙන තියෙන නිසා. කොයි ආකාරයක ප්‍රමාදයක්ද? අවිද්‍යාවෙන් හටගත්ත ප්‍රමාදයක්. මොකක්ද මේ ප්‍රමාදයේ ස්වභාවය? යම් අඥාන භවකින් වැසී ගියේ පංචස්කන්ධයේ උපදින නැසෙන ස්වභාවයෙන් යුක්ත බව නුවණින් නොදකීද? මේ අවිද්‍යාව මූලික වූ ප්‍රමාදයයි. එතකොට මේ ජීවිතේ නම් වූ ලෝකයේ තියෙන අනිත්‍ය බව ඔබ දැකලා නැහැ. ඔබ ඒක විමසලා නැහැ. දැන් කෙනෙකුට පංච උපාදානස්කන්ධය ප්‍රකට නැත්තම් සමහර විට ඇස කන නාසය දිවකය මනස කියන ආයතන විදිහට වෙන්න පුළුවන් මේ ජීවිතයේ ස්වභාවය ප්‍රකට වෙන්නේ. එහෙමත් නැතිනම් තවත් කෙනෙක් ඉන්න පුළුවන් පඨවි ආපෝ තේජෝ වායෝ ආකාශ විඥාන ආදී වශයෙන් ඒ ධාතු ස්වභාවයන් විදිහට මේ ජීවිතේ නම් වූ ලෝකයේ ස්වභාවය ප්‍රකට කරගන්න. හැබැයි කොයි විදිහට මනසිකාර කරත් ඔබ එහි හටගන්නා ස්වභාවයත් වෙනසී යන ස්වභාවයත් එහි අනිත්‍ය ස්වභාවයේ නුවණින් දැක්කේ නැත්නම් පින්නතුනේ එතකොට ඔබේ සිත අවිද්‍යාව මුල් කරගත් ප්‍රමාදේ ඉල්බගෙනයි තිබෙන්නේ. එහෙනම් දැන් ඔබට මේ වෙද්දිත් විසඳගන්න බැරි ප්‍රශ්නයක් තිබුණා නම් ඔබේ ප්‍රමාදී බව ගැන. මොකද ගොඩාක් අයට මේ ගැන අදහසක් නැහැ කතා කළාට. ඔබ සමහර විට ඔන්න මහන්සියෙන් අමාරුවෙන් කොහොම හරි පොයේ දවසට නම් බණක් අහන්න ඕනේ කියලා ඉඳ ගන්න අවස්ථා තියෙනවා. නමුත් අනිත් දවස් ටික ඔහි ගත වෙනවා තීරුමක් නැතිව. ඊ දවස්වල සමහර දවස් ගත වෙනවා ඇති කුසල ධර්මයක් හිතේ අල්ප මාත්‍රයක් පිහිටන් නැතුව. මොකක්ද හේතුව? ඔන්න අපි අද දැනගත්තා. අවිද්‍යාව මුල් කරගත් ප්‍රමාදය කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ මේ ජීවිතේ පවතින අනිත්‍යතාවය නොදැකීම නම් වූ කාරණේ තමයි එතන තියෙන්නේ. ඔය පසුගිය දවස්වල මේ ලෝකයේ හිටපු ගොඩාක්ම ප්‍රකට නිරූපිකාවක් අසනීප වුණා. ඇය ඉතාමත්ම ඉහළ විදියට මුදල් අය කරපු කෙනෙක්. ඩොලර් මිලියන ගණන් ආදායමක් තිබුණු කෙනෙක්. එතකොට ඇයට ඉතාමත්ම වටිනා වාහන ගණනාවක් තිබුණා. ඉතාමත්ම වටිනා නිවාස තිබුණා ලෝකයේ තියෙන ලස්සන තැන්වල. ස්විට්සර්ලන්තේ කඳු අතර ගෙවල් තිබුණා. ඊට පස්සේ කැනඩාවේ විල් පේනමානේ ගෙවල් තිබුණා. ඇයට ඕනෑම වෙලාවක ගුවන් යානයක් කුලියට අරගෙන ඕනෑම තැනකට යන්න පුළුවන් විදිහේ වත්කමක් තිබුණා. ඇයට පෞද්ගලික ජෙට් යානාවක් තිබුණා. එතකොට නමුත් ඇය හදිසියේ පිළිකා රෝගයක් හැදිලා ඇඳට වැටුණා. ඒ මැරෙන්න කලින් ලියලා තිබ්බ සටහනක් තිබුණා. ඒ සටහනේ ඇය කියන්නේ මට අසවල් වර්ගවල වාහන තියෙනවා. නමුත් ඒවා ඔහි නිකම්ම නවත්තලා තියෙන්නේ. මට දැන් ඒ වගේ ගිහිල්ලා සතුටක් ගන්න විදිහක් නැහැ. මට අසවල් තැන්වල නිවාස තියෙනවා. නමුත් මට දැන් ඒ වගේ වැඩක් නැහැ. මට දැන් ඒවා ගැන සිහි කරලා වැඩකුත් නැහැ. මට කැමති වෙලාවක ලෝකේ ඕනෑම තැනකට යන්න පුළුවන් විදිහේ ගුවන් යානයක් තියෙනවා. නමුත් ඒ පෞද්ගලික ජෙට් යානාවෙන් මං දැන් කොහේ යන්නද? මේ ජීවිතේ නම් හරි හිස් එකක්. ඒ නිසා ජීවත් වෙන කාලේ හොඳට ජීවත් වෙන්න. ඇය ධර්මයක් දන්නේ නැහැ. නමුත් ඒ හිතපු විදිය. එතකොට පින්නතුනේ ඔබ ජීවිතේ කොතරම් දෙයක් ඉපෙව්වත් ඒ උපයන සියල්ල අන්තිමට අතහැරලා තමයි ඔබට යන්න සිද්ධ වෙන්නේ. ඒක දැනගෙන ඉන්න ඕනේ. මේ කියන්නේ මුදල් උපයන්න එපා කියලා නෙවෙයි. ගිහි ජීවිතේ ගත කරන අය ධාර්මිකව
ධාර්මිකව භෝග සම්පත් ලැබීම යහපත් දෙයක්. නමුත් ඒ ඔබ ලබන දේ විනිවිද දැක්කේ නැත්නම් මොකද වෙන්නේ? එයින් මත් වෙනවා. මොකද්ද වෙන්නේ? එයින් මත් වෙනවා. ඒ ලබන දේ අපි ජීවිත කාලය පුරා අපි ගොඩනගා ගන්න දේ විනිවිද දකින්න තියෙන්නේ මොකෙන්ද? ප්‍රඥාවෙන්. එතකොට පින්නතුනේ එහෙනම් ඒ දත යුත්තේ මේ අවිද්‍යාව දුරු වෙන විදිහට, මුලාව දුරු වෙන විදිහට. එහෙනම් ඒ තුල තිබෙන අනිත්‍ය ධර්මතාවයයි දකින්න ඕනේ. අනිත්‍ය ධර්මතාවය දැක්කේ නැත්නම් අර දේ තුල මොකද වෙන්නේ? මත් වෙනවා. ඒ දේ තුල මත් වෙලා, ඒ දේම ඇලිලා, ඒ දේ තුලම ගැලිලා දන්නේම නැතුව ජීවිතය ඔහි ගත වෙලා යනවා. එතකොට මේ අවිද්‍යාව මුල් කරගෙන ඇති වෙන ප්‍රමාදය ගැන තමයි අපි ඔන්න ඉස්සරෝම ඉගෙන ගත්තේ. ඊට පස්සේ නිත්‍ය ප්‍රකරණයේ තියෙනවා තෘෂ්ණාව මූලික වූ ප්‍රමාදය ගැන. තෘෂ්ණාව මූලික වූ ප්‍රමාදය ආකාර තුනකින් යුක්තයි. තණ්හාව මූලික වූ යම් ප්‍රමාදයක් ඇද්ද ඒ තුම් වැදෑරුම් වෙයි. පළවෙනි එක, තමා ළඟ නැති භෝග සම්පත් උපදවා ගැනීම පිණිස එය සොයා යන තැනැත්තා ඒ හේතුවෙන් ප්‍රමාදයට පැමිණේ. තණ්හාව නිසා මොකද වෙන්නේ? තමන් තුළ නැති භෝග සම්පත් වස්තුව සොයාගෙන යන තැනැත්තා ඒ හේතුවෙන් ප්‍රමාදයටපත් වෙනවා. ඊළඟ එක, තමා ළඟ ඇති භෝග සම්පත් රැක ගැනීම පිණිස ප්‍රමාදයට පැමිණෙනවා. එතකොට තමන් උපයාගත්ත දේ රැක ගන්න එපා. එතකොට ඒ තුල ප්‍රමාදයටපත් වෙනවා. ඊළඟ එක තමයි පරිහරණයේ පිණිස වෙහෙසෙන්නා ඒ හේතුවෙන් ප්‍රමාදයටපත් වෙයි. එතකොට ඒ උපයාගත්ත දේ පරිහරණය කිරීමට වෙහෙසීම තුල ප්‍රමාදයටපත් වෙනවා. හැබැයි පින්නතුනේ මතක තියාගන්න මේ තෘෂ්ණා මූලිකව උපදින ප්‍රමාදය, මේ තෘෂ්ණා මූලිකව ඇතිවෙන ප්‍රමාදයටත් මුල් වෙන්නේ මොකක්ද? අර අවිද්‍යා මූලිකව ඇතිවෙන ප්‍රමාදයයි. මොකද මේක අනිත්‍යයි කියලා දැක්කොත් මොකද වෙන්නේ? අනිත්‍යයි කියලා දැක්කොත් පින්නතුනේ මේ භෝග සම්පත් පවා අනිත්‍යයි කියලා ඒක නා දකිනවා. එතකොට ඒ තුල ඔහු ලොකු වටිනාකම් දකින්නේ නැහැ. ඔහුගේ ජීවිතේ නිකරුණේ නාස්ති වෙන්න දෙන්නේ නැහැ. මේකට හරි අපූර්ව සිද්ධියක් බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලේ සවැත් නුවර සිද්ධ වුණා. මේ තෘෂ්ණා මූලික ප්‍රමාදය, තුන් වැදෑරුම් ප්‍රමාදය ගැන අපිට හොඳට තේරුම් ගන්න පුළුවන් එකකින්. ඒ තමයි මේ සවැත් නුවර හිටියා පින්නතුනේ ආනන්ද කියලා සිටුවරයෙක්. කොහොම සිටුවරයෙක්ද? ආනන්ද කියලා සිටුවරයෙක් හිටියා. මේ ආනන්ද සිටුවරයාට 40 කෝටියක් ධනෙ තිබුණා. මොනවා 40 කෝටියක්ද? රන් කහවණු 40 කෝටියක්. එතකොට හිතලා බලන්න. 40 කෝටියක් ධනෙ තියෙනවා කියන්නේ කොච්චර විශාල ධනයක්ද? ගබඩා පුරවලා තිබ්බා. ඉතින් මේ ආනන්ද සිටුවරයාට හිටිය පුතෙක්. පුතාගේ නම තමයි මූලසිරි. මොකද්ද නම? මූලසිරි තමයි නම පුතාගේ. ඉතින් දවසක් මේ සිටුතුමා මූලසිරි කියන පුතාවයි ගෙදර අයවයි කැඳවලා කියනවා, කොමලා හොඳට අහගන්න ඕනේ. කහවණුවක් වුණත් වියදමක්. මොකද්ද කියන්නේ? දැන් කහවණු කීයක් ධනෙ තියෙනවද? කෝටි 40ක්. හොඳට අහගනින්න. කහවණුවක් කියන්නේ වියදමක්. ඒ නිසා යමක් වියදම් කරනවා නම් හොඳට හිතලා බලලා තමයි කහවණුවක් වුණත් වියදම් කරන්න ඕනේ. ඒ නිසා මේ කහවණු 40 කෝටියක් කියන්නේ මහා ගොඩක් නෙවෙයි. පුළුවන් තරම් ධනය උපයන්න ඕනේ කියලා. අනේ මේ සිටුතුමා මුළු ජීවිත කාලෙම ගත කළා මොකටද? ධනය උපයන්න. එතකොට මේ අන්න දැන් තියෙන භෝග සම්පත් රකින්න එක පැත්තකට. ඊට පස්සේ අර
නැති ඒවා උපයනවා. ඊට පස්සේ දැන් උපදින එක පරිභෝග කරන්නේත් නැහැ හරියට හැබැයි. ඇයි කහවණුවක් වුණත් මොකද්ද? වියදමක් කියලා හිතුවේ. ගෙදර අයට පාවිච්චි කරන්න දෙන්නෙත් නැහැ. ගෙදර කන්නේ හරි බාල විදිහට. මේ චූටි චූටි මොනවා හරි තමයි කන්නේ. ප්‍රනීත වූ දේවල් අනුභව කළේ නැහැ. බොහෝම දුකසේ තමයි මේ ආනන්ද සිටුතුමා දැන් හැබැයි රටට ලෝකෙට පේන්නේ නම් මහා සිටුවරයෙක් වගේ ජීවත් වුනේ. ඒ වගේ අය අද ලෝකේ නැද්ද? ඉන්නව නේද? අදත් ඉන්නවා. එතකොට මේ ආනන්ද සිටුතුමාට නැති උනේ මොකක්ද? අනිත්‍ය මනසිකාරය තිබ්බද? අනිත්‍ය මනසිකාරය තිබ්බනම් හිතනවා මට 40 කෝටියක් ධනෙ තියෙනවා තමයි. හැබැයි මගේ ජීවිතේ මං මරණයටපත් වෙද්දි මේ එක කහවණුවක්වත් ගෙනියන්නේ නෑ. ඒ නිසා මම මෙලව පරලව යහපතක් වෙන දෙයක් කරගන්න ඕනේ. ඒ වගේම මම මගේ ජීවිතේට රැකවරණයක් ලැබෙන දෙයක් කරගන්න ඕනේ. පරලොවට උපකාර වෙන දෙයක් කරගන්න ඕනේ කියලා හිතනවනේ. මේ සිටුවරයා එහෙම හිතුවේ නෑ. දැන් බලන්න අර අවිද්‍යාව මූලික වූ ප්‍රමාදය ඇති වුණා. ඒතර අනිත්‍ය ධර්මතාවයේ නුවණින් විමසීමක් නෑ. අන්න එතකොට තෘෂ්ණාව මූලික වූ තෙවදෑරුම් ප්‍රමාදය ඇති වෙන්න පටන් ගත්තා. දැන් පැහැදිලි නේක? දැන් ඔබ මේ කරුණු ඉගෙන ගනිද්දී ඔබට ගලපලා බලන්න මගේ ජීවිතේ කොහොමද? මමත් එහෙම ප්‍රමාද වෙලාද? හොඳට විමසලා බලන්න. එතකොට මේ ආනන්ද සිටුතුමා හදිස්සියේ මරණයටපත් වුණා. මරණයටපත් වෙන කාලයේ වෙද්දී අර මුදල් ආයෝජනය කරලා මේ සිටුතුමා විශාල ධනයක් උපයලා තිබ්බා. ඒක එතුමා නිදාන 5ක තැන්පත් කරලා තිබ්බා. පංච මහා නිදාන තැන්පත් කරලා තිබ්බා වත්තේම තැන්වල. හැබැයි කවුරුත් දන්නවද? කිසි කෙනෙක් දන්නේ නැහැ පින්වතුනි. කිසි කෙනෙක් දන්නේ නැහැ. පංච මහා නිදාන තැන්පත් කරලා තිබ්බා. සිටුතුමා හදිසියෙ මැරුණා. ඉතින් ආදාහන කටයුතු කළා. රජතුමාට දැනුම් දුන්නාම කොසල් රජතුමා බැලුවා හරි. ඊළඟට ධනෙ අයිති වෙන්නේ පුතාටනේ. අන්න මූලසිරිව රාජමාලිගාවට කැඳවලා මහා සිටු পদවිය පිරිනැමුවා. දැන් මූලසිරිත් ගෙදර ඇවිල්ලා දැන් මූලසිරි තමයි දැන් සිටුතුමා. එතකොට ඔහොම ඉද්දී ඔය ආනන්ද සිටුතුමා දැන් මැරිලා ගිහිල්ලා සවැත් නුවරම එක්තරා පැත්තක මේ මනුස්ස ලෝකෙම ඉපදුනා. හැබැයි ජීවිතේට දෙයක් ගන්නවා මිසක් දුන්න දෙයක් නැහනේ. ඉපදුනේ පින්නතුනේ බොහෝම දුක් විඳින පැත්තක. සැඩොල් කුලයේ අය ඉන්න පැත්තක් තිබ්බා නගරෙන් පිට. එතන හිටිය සැඩොල් පවුල් 1000ක්. මේ සැඩොල් පවුල් වල රැකියාව උනේ වැසිකිලි වල අසූචි අදින එක. එතකොට ඒ පවුල් 1000 අය ඒ ප්‍රධාන මිනිස්සුන්ගේ ඉන්න සිටුවරුන්ගේ ගෙවල් වලට උදේම ගිහිල්ලා අර වැසිකිලි කඩා අරගෙන ගිහිල්ලා මේ මිනිස්සු ඒ දවස පුරා දාපු අසූචි තියෙනවනේ. ඒ අසූචි අරගෙන ගිහිල්ලා ඒව සුද්ධ කරන එක තමයි කරන්නේ. ආන් එහෙම කරන සැඩොල් ස්ත්‍රියකගේ කුසේ පිළිසිඳ ගත්තා. ඒතර බලන්න අර 40 කෝටියක් ධනයෙන් පංච මහා නිදාන වලින් ප්‍රයෝජනයක් තිබ්බද? දැන් එතුමා ඒකෙන් තමන්ගේ භෝග සම්පත් රැක ගන්න අතරේ දන් දුන්නා නම් සමහර විට එතුමාගේ ඊළඟ ජීවිතයට යහපතක් වෙනවද නැද්ද? යහපතක් වෙනවා. අත්හැරීම ප්‍රගුණ කළේ නෑ. ඊට පස්සේ මොකද උනේ? ඔය මේ ආනන්ද සිටුතුමා දැන් පිළිසිඳගත් දවසේම හරි අద్భుත දෙයක් වුණා. ඒ පවුල් 500ටම කණ්ඩ නැති වුණා එදා. එතකොට ඒ අයට වැටුප් හම්බුන්නේ නැහැ. දැන් මේ මිනිස්සුන්ට එදිනෙදා ලැබෙන බත් වැටුපක් තිබ්බේ. ඒ ලැබෙන දේ එදාට තමයි පරිභෝග කරන්න තිබ්බේ. එතකොට ඉතින් ඒ 500ටම කණ්ඩ නැහැ එදා. එතකොට මේ සැඩොල් කුලේ නායකයා බැලුවා දැන් කාටවත් කණ්ඩ නැහැ. එහෙනම් මොනවා හරි දෙයක් මෙතන තියෙනවා.
මහා කාලකන්ණියෙක්වත් මේ පවුලක ඉපදිලාවද්ද කියලා හිතලා අර සැඩොල් පවුල් 1000ම එකතු කරලා කිව්වා අපි කාටවත් අද කන්න හම්බුන්නේ නැහැ. අපි බොහොම දුකසේ ඉන්නේ. මේකට හේතුව හොයන්න ඕනේ. එතකොට ওই විදිහට දවස් ගාණක් ගියා පින්නතුනි කන්න නැහැ කාටවත්. වැටුප් හම්බෙන්නේ නැහැ. එතකොට කිව්වා එහෙනම් මහා කාලකන්ණියෙක්වත් මේ අපේ පවුලකට ඇවිල්ලාද දන්නේ නැහැ කියලා ඒක බලන්න ඕනේ කියලා ලස්සන ක්‍රමයක් අනුගමනය කළා. මොකද්ද? නියැදි දෙකකට බෙදුවා. එතකොට එක 500 පවුල් 500ක් එක පැත්තට වෙන් වුණා අනිත් 500 අනිත් පැත්තට වෙන් වුණා. බලමු කිව්වා දැන් මොකද වෙන්නේ කියලා. අර ආනන්ද සිටුතුමා පිළිසිඳගත්ත ඒ දරු ගැබ දරාගෙන හිටියේ මව් ඉන්න පැත්තේ 500ට එදත් කෑම නැහැ. අනිත් පැත්තට හම්බුණා. ඒතකොට තේරුම් ගත්තා එහෙනම් මෙතන මොනවා හරි දෙයක් තියෙනවා. ඒ 500 250 බෙදුවා. ඒක ඊට පස්සේ 125 ඔහොම බෙදලා අන්තිමට අර දරු ගැබ ඉන්න අම්මව වෙන් කරගත්තා. ඒ කරලා සැඩොල් කුලයෙන් එලෙව්වා. ඉතින් මේ අම්මාට තිබුණ ඕනනම් දරු ගැබ නැති කරන්න. නමුත් මේ අම්මා එහෙම කළේ නෑ. මේ අම්මා ඒ දරුවා වැදුවා. බොහෝම අමාරුවෙන් හිඟමං කාලා තමයි දවසට චූටි දෙයක් හොයාගෙන කුස පුරව ගත්තේ. අර ආනන්ද සිටුතුමා කරපු අකුසල්. එතකොට ඉපදුනේ කොහොමද? කොර වෙලා ඉපදුනේ. හරි විරූපී ශරීරයක් ඇතුව තමයි මේ ළමයා උපදින්නේ. නමුත් ඒ අම්මා ඒ දරුවව පාරේ දාලා ගියේ නෑ. යන්තම් කරදඩු උත්ස්මහත් වෙනකන් අවුරුදු 6-7ක් වෙනකන් හැදුවා ළමයාව. හදලා කිව්ව පුතේ මට උඹ නිසා තවත් දුක් විඳින්න බෑ. උඹ දැන් උඹේ ජීවිතේ ගෙවාපන් කියලා හිඟා කන්න පුරුදු කරලා අතෑරියා. ඉතින් මේ කොළුවා දැන් හැමතැනම හිඟා කනවා. දැන් කලින් ජීවිතේ මහා සිටුවරයෙක්. දැන් බලන්න මේ ප්‍රමාද වෙලා වෙච්චදී. ඉතින් පින්නතුනේ මේ මහා සිටුතුමා දැන් අර කොර ළමෙක් වෙලා ඉපදිලා හිඟා කද්දී එක අවස්ථාවකදී දැක්ක නගරේ එක පැත්තකට එද්දී දැකලා පුරුදු පැත්තක්. ගෙදරක් දැක්කා. බොහෝම දැකලා පුරුදු ගෙදරක්. බලද්දි මහා සිටු මාලිගාවක්. කාගේ මාලිගාවද? ආනන්ද සිටුතුමාගේ මාලිගාව. ඊට පස්සේ මේ පොඩි ළමයා මාලිගාවට ඇතුළු වුණා. පුරුදු තැනනේ. මතක් වුණා මම හිටියේ මේ උඩ තට්ටුවේ රත්තරන් ඇඳේනේ මං නිදාගත්තේ. ඒ වෙලාවේ අර මුරකාරයෝ එතන හිටියේ නෑ. දැන් මේ කොර විරූපී ළමයා ඇතුළු වෙලා ගේ ඇතුළටම ගියා. යද්දි ගේ ඇතුලේ ආනන්ද සිටුතුමාගේ පුතා වුණ මූලසිරි සිටුතුමාගේ ළමයි සෙල්ලම් කරනවා. කියන්නේ මුණුබුරෝ දැම්මේ. සෙල්ලම් කරද්දී දැක්කා බොහෝම විරූපී කෙනෙක් ඇතුළට ඇවිල්ලා විරූපී ළමයි දැක්ක ගමන්ම අර ළමයි බය වුණා. බය වෙලා කෑ ගැහුවා තාත්තේ මෙන්න පිසාචෙක් ඇවිල්ලා කියලා කෑ ගැහුවා. අන්තිමට මොකද කරේ? හොඳටම ගහලා එළියට දැම්මා. බුදුරජාණන් වහන්සේ ඒ වෙලාවේ මහා කාරුණික වූ අපගේ ශාස්ත්‍රුන් වහන්සේ ඒ වෙලාවේ එතනින් වැඩම කරනවා. බුදුරජාණන් වහන්සේ දුටුවා පින්නතුනේ මේ විරූපී ළමයා පාරේ කුණු ගොඩක් අයිනේ අර ගේ ඉස්සරහ දාලා තියෙන හැටි. මුරකාරයන්ට කතා කරලා කිව්වා සිටුතුමාට එන්න කියන්න. මූලසිරි ආවා. ආවට පස්සේ කිව්වා සිටුතුමනි මේ ඉන්නේ කවුද කියලා දන්නවද? මේ ඉන්නේ ඔබේ පියා ආනන්ද සිටුතුමා. මෙයාට මෙහෙම අසරණ වෙන්න දෙන්න එපා. ඔහිම වුණොත් මේ ළමයා මැරිලා යයි. ඒ නිසා බලා ගන්න කිව්වා මෙයාව. නමුත් මූලසිරි කැමති වුණේ නෑ මේ Tamanගේ පියා කියලා පිළිගන්න. ඒ වෙලාවේ භාග්‍යතුන් වහන්සේ අර පුංචි විරූපී ළමයාට කතා කරලා කියනවා දරුව නුඹ කලින් ජීවිතේ ආනන්ද සිටුතුමා වෙලා ඉඳිද්දී පංච මහා නිදානයක් තැන්පත් කළානේ. මේ ඔබේ පුතා ඇවිල්ලා ඉන්නවා.
ඒ නිදානේ ගොඩ ගන්න කිව්වා. ඒ නිදානේ පෙන්වන්න කිව්වා. ඒ වෙලාවේ අවසිහියෙන් වගේ ගිහිල්ලා අර නිදාන තියෙන තැන් පහම පෙන්නවා. ඇත්තටම ඒ නිදාන එතන හාරලා බලද්දී මහා නිදාන පහක් අන්තිමට කාරණේ පැහැදිලි වුණා. ඒ වෙලාවේ තමයි බුදුරජාණන් වහන්සේ අප නිතර සිහි කළ යුතු ගාථා රත්නයක් වදාළේ. මොකක්ද ඒ ගාථා රත්නය? පුත්තා මත්ති ධනං මත්ති ඉති බාලෝ විහඤ්ඤති අත්තාහි අත්තනෝ නත්ති කුතෝ පුත්තෝ කුතෝ ධනං. පුත්තා මත්ති ධනං මත්ති, මට පුතාලා ඉන්නවා, මට ධනය තියෙනවා කියලා. ඉති බාලෝ විහඤ්ඤති, ඒ විදිහට මේ බාල වූ පුද්ගලයන් හිතනවා. ඉති බාලෝ විහඤ්ඤති, බාලයා ඒ විදිහට හිතන්නේ මට පුතු ඉන්නවා, මට ධනෙ තියෙනවා කියලා. අත්තාහි අත්තනෝ නත්ති, තමන්ට තමන්වත් නැති එකේ. කුතෝ පුත්තා, පුත්තු කොයින්ද? කුතෝ ධනං, ධනෙ කොයින්ද කියලා බුදුරජාණන් වහන්සේ වදාලා. දැන් බලන්න ආනන්ද සිටුතුමාට මට මේවා තියෙනවා අරවා තියෙනවා කී ප්‍රමාද වෙවි හිටියා. හැබැයි ඒ ප්‍රමාදය තුල යහපතක් ලැබුණාද? අන්තිමට තමන්ට තමන්වත් නැති වුණා. මේක තමයි පින්නතුනේ ප්‍රමාදය කියන්නේ. ඉතින් එතකොට බලන්න, තමා ළඟ නැති භෝග සම්පත් උපදවා ගැනීම පිණිස ඒ සොයා යන තැනැත්තා ඒ හේතුවෙන් ප්‍රමාදයටපත් වෙනවා. තමා ළඟ නැති භෝග සම්පත් රැක ගැනීම පිණිස ප්‍රමාදයට පැමිණෙනවා. පරිහරණය පිණිස වෙහෙසෙන්නා ඒ හේතුවෙන් ප්‍රමාදයටපත් වෙනවා. මේක තමයි කියනවා තෘෂ්ණා මූලික වූ ප්‍රමාදයන් 3. ඊතර අවිද්‍යා මූලික වූ ප්‍රමාදය මොකක්ද? යම් අඥාන භවකින් වැහිලා ගිහිල්ලා පංචස්කන්ධයේ උපදින නැසෙන ස්වභාවයෙන් යුක්ත බව නුවණින් නොදකීද, මෙය අවිද්‍යාව මූලික කරගත් ප්‍රමාදය. ඊතර ප්‍රමාදයේ ඔක්කොම කීයක් තියෙනවද? 4 ආකාරයි. ලෝකේහි මේ 4 අයුරින් වූ ප්‍රමාදයේ තිබේ. අවිද්‍යාවෙන් වන ප්‍රමාදය 1කි. තණ්හාවෙන් වන ප්‍රමාද 3කි. එහි අවිද්‍යාවෙන් වන ප්‍රමාදයට ආසන්න කාරණය නාමකායයි. අන්න ලස්සන කාරණයක්. අවිද්‍යාවෙන් වන ප්‍රමාදයට ආසන්න කාරණය මොකක්ද? නාමකාය. තෘෂ්ණාවෙන් වෙන ප්‍රමාදයට ආසන්න කාරණේ රූපකාය. එහෙනම් තෘෂ්ණාවෙන් වෙන ප්‍රමාදයට ආසන්න කාරණේ මොකක්ද? රූපකාය. ඊට හේතුව කුමක්ද? සතර මහා ධාතුන්ගෙන් හටගත් දේ කෙරෙහි තෘෂ්ණාවෙන් බැසගෙන සිටින්නවුන්ට අරූපී ධර්මයන්ගෙන් හටගත් දේ වන නාමකාය කෙරෙහි මුලාව ඇති වේ. අන්න හරි ලස්සන කාරණයක් පින්නතුනේ. සතර මහා ධාතුන්ගෙන් හටගත් දේ කෙරෙහි, ඒ කියන්නේ මේ රූපකාය ගැන, සතර මහා ධාතුන්ගෙන් හටගත් දේ කෙරෙහි තෘෂ්ණාවෙන් බැඳී සිටින්නවුන්ට, තණ්හාවෙන් යම් කෙනෙක් බැඳිලා ඉන්නවා නම් එහෙම අයට අරූපී ධර්මයන්ගෙන් හටගත් දේ වන නාමකාය කෙරෙහි, අරූපී ධර්මයන්ගෙන් හටගත් දේ වන නාමකාය කෙරෙහි මුලාව ඇති වෙනවා කියනවා. මුලාව ඇති වෙනවා. ඒතර අරූපී ධර්මයන්ගෙන් හටගත් දේ තමයි නාමකාය කියලා මෙතන හඳුන්වන්නේ. එතකොට හැබැයි ඒක ඇති වෙන්නේ අර සතර මහා ධාතුන්ගෙන් හටගත් දේට තෘෂ්ණාව තියෙන කෙනාටයි. එතකොට එහි රූපකාය යන රූපස්කන්ධයයි. රූපකාය කිව්වේ මොකද්ද? රූපස්කන්ධය. නාමකාය යනු වේදනා සංඥා සංස්කාර විඥාන යන ස්කන්ධ 4යි. එතන නාමකාය කිව්වේ වේදනා සංඥා සංස්කාර විඥාන කියන ස්කන්ධ 4. එතකොට එහෙනම් රූපකායට තෘෂ්ණාවෙන් යුක්තව ඉන්න කෙනා මොකේද මුලා වෙලා ඉන්නේ? නාමකායට මුලා වෙලා ඉන්නවා. ඒ කියන්නේ වේදනා සංඥා සංස්කාර විඥාන වලට මුලා වෙලා ඉන්නවා. එතකොට පංචස්කන්ධයටම මුලා වෙලා තමයි ඔහු වාසය කරන්නේ. ඒ කියන්නේ පින්නතුනි, දැන් යම් කෙනෙක් රූපකාය මේ කියන විදිහට පිරිසිදු දැක්කොත්,
ඒ කියන්නේ මේ සතර මහා ධාතුන්ගෙන් හටගත් දේ අනිත්‍යයි කියලා දැක්කොත් එතකොට මොකද වෙන්නේ? රූප කායයට තියෙන තෘෂ්ණාව තුනී වෙනවා. එතකොට නාම කාය ගැන තියෙන මුලාවක් නැති වෙනවා කියනවා. ඒ කියන්නේ වේදනා සංඥා සංස්කාර විඥාන ගැන තියෙන මුලාවක් නැති වෙනවා කියනවා. දැන් මේ අපි ඕක පටිච්ච සමුප්පාදයට ගලපලා බැලුවොත් පින්නතුනි පටිච්ච සමුප්පාදය උතනින් තව ගැඹුරින් විස්තර වෙනවනේ. එතන නාමකාය විස්තර කරනවනේ අර ඒ කියන්නේ නාම රූපවල නාම රූප ගත්තොත් එහෙම එතන විඥානය ගැන කතාවක් නැහැ. මොකද නාම රූප පත්‍ය විඥානං කියලා වෙන විස්තර වෙනවනේ. එතකොට එතන නාම රූප ගත්තාම එතන නාම රූපවල අර රූපකායේ අදිවචන සම්පස්සයත් නාමකායේ පටිඝ සම්පස්සයත් කියලා දෙකක් තියෙනවනේ. එතකොට ඒ දෙක එකට එකක් සම්බන්ධ වෙලා තියෙන්නේ. දැන් රූපයක් ගත්තොත් ඒ රූපය අපි අඳුනාගන්නේ නාමයන් මුල් කරගෙන. නාමයක් ගත්තොත් නාමයට මුල් වෙලා තියෙන රූපයක්. එතකොට පින්නතුනි මේ දෙක අතර අන්‍යෝන්‍ය බැඳීමක් තියෙනවා. එතකොට යම් කෙනෙක් රූපකය කෙරෙහි තෘෂ්ණාවෙන් හිටියොත් රූපකය දැන් අපිට ප්‍රකට රූපකයනේ. ඉතින් මේ ප්‍රකට රූපකය ගැන තියෙන තෘෂ්ණාව එහෙනම් ඉස්සරෝම අපි මොකද කරන්න ඕනේ? බහැර වෙන විදිහට යෝනිසෝ මනසිකාරය යෙදුනොත්. ඒ කියන්නේ මේ භෞතික දේ ගැන තියෙන තෘෂ්ණාව අපි නැති වෙන විදිහට අපි මනසිකාරය යෙදුනොත් අන්න එතකොට මේ භෞතික දේට තියෙන ආසාව තුනී වෙද්දී අර රළු දේට තියෙන අවධානය නැති වෙලා සියුම් දේ විමසන්න පුළුවන් විදිහේ නුවණක් ඇති වෙනවා. ඒ නුවණින් නාමකාය ගැන තියෙන මුලාව ප්‍රහාණය කරගන්න පුළුවන්. ඒතර බලන්න මේ ප්‍රමාදයේ යෙදෙන හැටි හරි ගැඹුරින් කරපු විග්‍රහයක් මේක. එතකොට ඊට පස්සේ සඳහන් කරනවා මේ පංචස්කන්ධයෝ කවර උපාදානයක් නිසාවෙන් උපාදාන සහිත වෙද්ද? තෘෂ්ණාව නිසාත් අවිද්‍යාව නිසාත් කියනවා. එතකොට මේ පංචස්කන්ධය උපාදාන සහිත වේදී දැන් අපේ ජීවිතය ගත්තාම අපිට පංචස්කන්ධයක් නෙවෙයිනේ තියෙන්නේ පංච උපාදානස්කන්ධයක්නේ. ඒක උපාදාන සහිත වෙන්නේ කුමක් නිසාද? තෘෂ්ණාවත් අවිද්‍යාවත් නිසා කියනවා. අර ඔය ඔක හරි ලස්සනයි. ඔය පින්නතුණී අර කන්ද සූත්‍රයේ ඔක හරි ලස්සනට විස්තර වෙනවා. මේ අවිද්‍යාවෙන් බැඳිච්ච තණ්හාවෙන් වැහුණ කෙනාට මේ රූප ස්කන්ධය ගැන යම්කිසි බැඳී යාමක් ඇද්ද? කෙලෙස් සහිතව අවිද්‍යාවෙන් යුතු බැඳී යාමක් ඇද්ද? සාසවා උපාදානියන් කියලා කියන්නේ. ආශ්‍රව සහිතව මේ කෙලෙස් සහිතව මුලාවෙන් යුක්තව ඇතිවන යම් බැඳී යාමක් ඇද්ද? ඒක තමයි කියනවා රූප උපාදානස්කන්ධය. ඊට බලන්න මේ එකට එකක් මේ සම්බන්ධ වෙන හැටි. එතකොට කියනවා මේ පංචස්කන්ධයෝ කවර උපාදානයක් නිසාවෙන් උපාදාන සහිත වෙද්ද? කවර උපාදානයක් නිසාවෙන්ද? තෘෂ්ණාව නිසාත් අවිද්‍යාව නිසාත්. එහි තෘෂ්ණාව උපාදාන දෙකකින් යුක්තයි කියනවා. මොනවද තෘෂ්ණාවේ තියෙන උපාදාන දෙක? කාම උපාදානයත් සීලබ්බත උපාදානයත්. ඉතින් කාම උපාදානයත් සීලබ්බත උපාදානයත් කියන දෙක අයිති වෙන්නේ මොන උපාදානයටද? තෘෂ්ණා උපාදානයට. දිට්ඨි උපාදානයත් අත්වාද උපාදානයත් යන උපාදාන දෙක අයිති වෙන්නේ අවිද්‍යා උපාදානයට. ඒතර අවිද්‍යාව උපාදාන දෙකකින් යුක්තයි, බැඳී යෑම දෙකකින් යුක්තයි, ග්‍රහණය වීම දෙකකින් යුක්තයි. අවිද්‍යාව උපාදාන දෙකකින් යුක්තයි. දිට්ඨි උපාදානයත් අත්වාද උපාදානයත්ය. මේ සතර උපාදාන නිසාවෙන් උපාදාන සහිත වූ යම් රූප වේදනා සංඥා සංස්කාර විඥාන යන ස්කන්ධයෝ වෙද්ද දුක යනු මෙයයි. සංකිට්ඨේන පංච උපාදානස්කන්ධා දුක්ඛ. බලන්න මේ ගලපන හැටි මේ ලස්සන කියනවා මේ සතර උපාදානයෝ වෙද්ද දුක උපදවන හේතුව මෙයයි. අන්න දුක උපදවන හේතුව විදිහට විස්තර කරනවා මොකක් කියලාද එහෙනම්? සතර උපාදානයන්. එතකොට පංච උපාදානස්කන්ධයේ දුකය ඒ දුකේ දුක් උපදවන හේතුවේ පිරිසිදු අවබෝධයේ පිණිසත් ප්‍රහාණය පිණිසත් භාග්‍යතුන් වහන්සේ දහම් දෙසනසේක
දුකෙහි පිරිසිද දැක්ම පිණිසය. දුක් උපදවන හේතුවේහි ප්‍රහාණය පිණිසය කියලා හරි ගම්බීර කරුණක් දේශනා කරලා මේ නිත්‍ය ප්‍රකරණේ ඊළඟට සඳහන් වෙනවා පින්නතුනි. එහි තෘෂ්ණාව මූලිකව හටගත් තුන්ආකාර වූ ප්‍රමාදේ නිසා තමා ළඟ නැති භෝග සම්පත් උපදවා ගැනීමට ක්‍රම සොයයි. අන්න එහෙනම් තෘෂ්ණාව මූලිකව හටගත් තුන්ආකාර ප්‍රමාදේ නිසා මොකද කරන්නේ? තමන් තුළ නැති භෝග සම්පත් ඇති කරගන්න ක්‍රම හොයනවා. තමා ළඟ ඇති භෝග සම්පත් රැක ගැනීමට ක්‍රම සොයයි. පරිභෝග කිරීමටත් ක්‍රම සොයයි. මේ ත්‍රිවිධ තණ්හාව මුල් වූ ප්‍රමාදය ගැන මනා අවබෝධයකින් යුතුව ප්‍රමාදයට පත්වෙන්නට නොදී සිත රැක ගැනීමත් ප්‍රමාදයේ ඇතිවන දේ කෙරෙහි සිතේ හැකිලීමක් ඇද්ද මේ සමතයයි. දැන් බලන්න කියන තැන. එතකොට පින්නතුනි අන්න බලන්න එහෙනම් කොහොමද නුවණින් අහන්න. මේ ත්‍රිවිධ තෘෂ්ණාවට මුල් වූ ප්‍රමාදය ගැන මනා අවබෝධයකින් යුතුව. ඒතර ත්‍රිවිධ තෘෂ්ණාවට මුල් වූ ප්‍රමාදය ගැන මේ භෝග සම්පත් මුල් කරගෙන තියෙන මනා අවබෝධයක් ඇති කරගන්නවා. ඊ අවබෝධය ඇති කරගෙන ප්‍රමාදයටපත් වෙන්න නොදී සිත රැක ගැනීම. රැකගෙන ප්‍රමාදයේ ඇතිවන දේ කෙරෙහි සිතේ යම් හැකිලීමක් ඇද්ද? ඒ ප්‍රමාදය ඇති වෙන්නේ කාමයේ මුල් කරගෙනනේ. ඒතර ඒ කාමයේ ගැන හිතේ යම් කිසි හැකිලීමක් ඇති වෙනවද? අන්න ඒක කියනවා සමතය කියලා කියන්නේ. එතකොට සමතය කියන්නේ දැන් භාවනාවක් නේ. එතකොට අපේ හිතේ තියෙන සිතිවිලිත් එක්ක තියෙන ගනුදෙනුවක් මේක. එතකොට පින්නතුනි අර ප්‍රමාදයේ ඇති වෙන දේ ගැන තියෙන හිතේ හැකිලීම තමයි සමතය. ඊට පස්සේ හරිය ලස්සන විග්‍රහයක් කරනවා. එය ඇති වෙන්නේ කෙසේද? යම් කිසි කලක කාමයන්ගේ ආස්වාදයේ වශයෙන්ුත් ආදීනවේ වශයෙන්ුත් නිස්සරණේ වශයෙන්ුත් කාමයන්ගේ ඇති ලාමක බවද කාමයන් නිසා සත්වයාට ඇතිවන කිලුටද එයින් නිදහස් වීමේ අනුසස්ත දකීද එහිලා යම් විමසීමක් නැවත නුවණින් විමසීමක් ඇද්ද? මෙය විදර්ශනාවයි. අන්න බලන්න විදර්ශනා විග්‍රහ කරන හැටි. ඒකට සමතේ උපදවා ගන්නට උපකාර වුණේ මොකද්ද මෙතන මේ විදිහට? විදර්ශනාව. අර කාමයේ ආදීනව දැකලා කාමයේ ආස්වාදයේ විදිහට ආදීනවේ විදිහට නිස්සරණේ විදිහට මේ යථාර්ථයේ විදිහට දැකලා කාමයන් නිසා සත්වයන්ට ඇතිවෙන කිලුටත් එයින් නිදහස් වීමේ අනුසසු දකින්නට අවශ්‍ය යම් විමසීමක් ඇද්ද? ඒ විදර්ශනාවයි. ඒ තුලින් තමයි එහෙනම් අර අවිද්‍යාව මුල් කරගත් ප්‍රමාදේ බැහැර කරන්න තියෙන්නේ. ඒතර අවිද්‍යාව මුල් කරගත් ප්‍රමාදේ බැහැර කරන කෙනා ඒ බැහැර කරන්නේ මොකෙන්ද එහෙනම්? විදර්ශනාවෙන්. එතකොට විදර්ශනාවෙන් ඒක බැහැර කරද්දී අර මේ තෘෂ්ණාව මුල් කරගත්ගෙන ඇති වුණ තුන් ආකාර ප්‍රමාදයක් බැහැර කරන්න පුළුවන් ඒ කෙනාට. අන්න එතකොට කාමයේ ආදීනව දැකලා කාමයේ බැහැර කරද්දී අර තුන් ආකාර ප්‍රමාදයේ මුල් කරගෙන ඒ කෙනාගේ හිත සමතේටපත් වෙනවා. නීවරණ යටපත් වෙනවා. බලන්න සමතයත් විදර්ශනාවත් මුල් වෙලා ප්‍රමාදයේ දුර වෙලා අප්‍රමාදයේ උපදින ක්‍රමේ තමයි මේ නිත්‍ය ප්‍රකරණේ සඳහන් වෙන්නේ. සමතයත් විදර්ශනාවත් යන මේ ධර්ම දෙක ප්‍රගුණ කිරීමෙන් සම්පූර්ණත්වයටපත් වෙයි. මේ සමත විදර්ශනා ධර්ම දෙක දියුණු කරන කල්හි වෙනත් ධර්ම දෙකක් ප්‍රහීන වී යයි. මොනවද මේ ප්‍රහීන වෙන ධර්ම දෙක? තෘෂ්ණාවත් අවිද්‍යාවත්ය. මේ තෘෂ්ණාව හා අවිද්‍යාව යන ධර්ම දෙක ප්‍රහාණය වී ගිය කල්හි සතර උපාදානයෝම නිරුද්ධ වෙති. උපාදාන නිරුද්ධ වීමෙන් විපාක පිණිස කර්ම සකස් වීම නිරුද්ධ වෙයි. මෙතන පටිච්ච සමුප්පාදයෙන් විස්තර කරනවා. කියනවා ඊට පස්සේ විපාක පිණිස කර්ම සකස් වීම නිරුද්ධ වීමෙන් ඉපදීම නිරුද්ධ වෙයි. ඉපදීම නිරුද්ධ වීමෙන් ජරා මරණ ශෝක වැළපීම් කායික දුක් මානසික දුක් සුසුම් හෙලීම් නිරුද්ධ වෙයි. මෙසේ කලින් පැවසූ සත්‍ය දෙකී දුකත් දුක් උපදවන හේතුවත්ය. සමතයත් විදර්ශනාවත් මාර්ගයයි. විපාක පිණිස කර්ම සකස් වීම නිරුද්ධ වී යෑම නිවනයි. මේ චතුරාර්ය සත්‍යයෝය කියලා සඳහන් වෙනවා. ඒතර බලන්න අර නිත්‍ය ප්‍රකරණේ මේ ප්‍රමාදයේ මුල් කරගෙන තියෙන දේ විග්‍රහ කරන්නට ගිහිල්ලා අන්තිමට
චතුරාර්ය සත්‍ය ධර්මයේම විග්‍රහ වුණා. අපිට කාල වේලාව සීමිතයි පින්නතුනේ. මේක හරි ගම්බීර දහම් විග්‍රහයක්. ඉතින් විස්තර වශයෙන් කියන්න වෙලා නැහැ. ඉතින් කොහොම නමුත් මේ නිත්‍ය ප්‍රකරණයේ කරුණ ඔබත් කියවන්න. මේ ලස්සන විස්තරය ඇතුළත් වෙන්නේ ආවට්ටහාර විභංගයට. අපේ ගුරු දේවෝත්තම ධර්මාචාර්ය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ මේ නිත්‍ය ප්‍රකරණේ හරි ලස්සනට පරිවර්තනය කරලා තියෙනවා. නුවණැතියන් සද්ධර්මයට පමුණවන ආශ්චර්යමත් ග්‍රන්ථ රත්නයේ වශයෙන් ඉතින් ඒ උතුම් ග්‍රන්ථ රත්නේ පරිශීලනය කරන්න. ඉතින් අපි අද මේ උතුම් ධම් දෙසමට මූලික කරගත්තේ කුමක්ද? ප්‍රමාදය සහ අප්‍රමාදය. අප්පමාදෝ අමත පදං අප්‍රමාදය අමෘත පදයයි. පමාදෝ මච්චුනෝ පදං ප්‍රමාදය මරණේ පදයයි මායාගේ පදයයි. අප්පමත්තාන මීයන්ති අප්‍රමාදී කෙනා මරණයටපත් වෙන කෙනෙක් නොවේ. ඔහු මැරුණත් ජීවත් වෙන කෙනෙක් වගේ. යේ පමත්තා යතාමතා නමුත් ප්‍රමාද වුණ කෙනා ජීවත් වුණත් මරණයටපත් වෙන කෙනෙක් වගේ. ඉතින් පින්නතුනි ඔබත් ඔබගේ ජීවිතය තුළ ඒ උතුම් අප්‍රමාදයම ඇති කරගන්නවා කියන අදිෂ්ඨානය ඇති කරගන්න. මේ උතුම් සත්බුදු විහාර මන්දිරයේ සිට අපගේ ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ පටන් විපස්සී බුදුරජාණන් වහන්සේ දක්වාම වන ඒ උතුම් සම්බුද්ධ ප්‍රතිමා වහන්සේලා තැන්පත් කොට තිබෙන මේ අප දෙනෙත් අභියස ජීවමානව වැඩ සිටින මේ උතුම් විහාරයේ සිට අප සියලු දෙනාම අදිෂ්ඨාන කරමු. ඒ සියලු බුදුරජාණන් වහන්සේලා අග්‍රප්‍රාප්ත වූ ඒ සියලු බුදුරජාණන් වහන්සේලාගේ වදාළ සියලු ධර්මස්කන්ධයන්ගේ ඇතුළත් සියලු කුසල ධර්මයන් කැටි වී තිබෙන ඒ උතුම් වූ අප්‍රමාදය අප සියලු දෙනාම අපගේ ජීවිතය තුළ ප්‍රගුණ කරමින් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන නොමියෙන පුද්ගලයන් බවට පත්වීමට අප සියලු දෙනාට වාසනාව ලැබේවා. සාදු සාදු සාදු. පින්නතුනේ අද මේ උතුම් උඳුවප්පුන් පොහෝ දිනයේදී අප සියලු දෙනා විශාල පුණ්‍ය ධර්මයන් රාශියක් රැස් කරගත්තා. මේ රැස් කරගත් සියලු පින් කැමති සියලු දෙවියන්ද අනුමෝදන් වෙත්වා. බ්‍රහ්මීන් නාගීන් ඉෂ්ට දේවතාවුන් වහන්සේලා සුමන සමන් දෙවිඳුන් ඇතුළු දෙව් පිරිස සමිද්දි සුමනු නා රජුන් ඇතුළු මංගල මහා සෑ රජුන් සුරකින්න නා පිරිස ඇතුළු ඒ සියලු දෙවියන්ද බ්‍රහ්මීන්ද නාගීන්ද ඉෂ්ට දේවතාවුන් වහන්සේලාද මේ සියලු පින් අනුමෝදන් වී ආයුෂයෙන් වර්ණයෙන් සැපෙන් බලයෙන් යසින් වැඩෙත්වා. සුවසේම උතුම් ධර්මය අවබෝධ කරත්වා. සාදු සාදු සාදු. ඒ වගේම මේ රැස් කළ සියලු පුණ්‍ය ධර්මයන් අප සියලු දෙනා නමින් මිය පරලොව ගිය සියලුම නෑහිත මිතුරන්ට අනුමෝදන් කරමු. විශේෂයෙන්ම මේ රැස් වූ උදාර පුණ්‍ය සම්පත්තිය සේරුවිල සංඝ පරපුරේ ආදි ගුරු දේවෝත්තම සේරුවිල මංගල රජමහා විහාරාධිපති වැඩ සිටි අති ගෞරවාර්හ අවසරයි දඹගස්සාරේ ශ්‍රී සුමේධංකරාභිදාන මහානායක මාහිමිපාණන් වහන්සේද අපවත් වී වදාළ මාගේ ගුරු දේවෝත්තම සේරුවිල මංගල රජමහා විහාරාධිපති අති ගෞරවාර්හ සේරුවිල සරණකිත්ති අනුනායක මාහිමිපාණන් වහන්සේද අපවත් වී වදාළ මාගේ ගුරු දේවෝත්තම සේරුවිල මංගල රජ මහා විහාරාධිපති තන්පත් අති ගෞරවාර්හ අවසරයි මුංහිනේ මෙත්තාරාම නායක මාහිමිපාණන් වහන්සේ වර ප්‍රමුඛ සියලු අපවත් වූ මහා සංඝරුවනද ඒ වගේම ඩී.ඩී. වීරසිංහ මුදලිතුමන් ඇතුළු ඒ සේරුවිල පින්බිම සුරැකීමට කැප වූ සියලු දෙනාද මිය පරලොව ගිය සියලුම දෙනාද මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම මේ අද දවසේ මේ උතුම් පින්කමේ විකාශන දායකත්වයේ දරන ඇමරිකාවේ පදිංචි චින්තක සිල්වා මහත්මයා නමින් මිය පරලොව ගිය ඒ සියලු
මැටිල්ඩා සිල්වා මෑණියන්ටත් ඒ වගේම ලයනල් සිල්වා පියාණන්ටත් මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම ලසන්ත සිල්වා මහත්මයා නමින් වසර 5කට පෙර දෙසැම්බර් 23 වෙනි දින මිය පරලොව ගිය සහන් පුතණුවන්ටත් මේ පින් අනුමෝදන් වෙත්වා. චින්තක සිල්වා මහත්මයාගේ බිරිඳ වන තරංගා පතිරගේ මහත්මිය නමින් මිය පරලොව ගිය ඥානා පෙරේරා මෑණියන්ද පතිරගේ දීපානි සොයුරියද මේ පින් අනුමෝදන් වෙත්වා. ශිහාන් පෙරේරා මහත්මයා නමින් මිය පරලොව ගිය එම්.ඩී. ඇන්තනී පෙරේරා පියාණන්ද මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම මේ මනරම්මෝ සත්බුදු වන්දනාව ඉදිකොට බුදු සසුනට පූජා කිරීම පිණිස බොහෝ සෙයින් උපකාර කළ කල්යාණී සෙනවිරත්න මැතිණිය නමින් මිය ගිය සියලුම නෑහිත මිතුරෝ මේ පින් අනුමෝදන් වෙත්වා. මේ උතුම් විහාර මන්දිරයේ තැනවීමට උපකාර කොට මිය පරලොව ගිය සියලුම දෙනාද ඒ ඥාති හිත මිත්‍රාදීන් සියලු දෙනාද ගෞතම බුදු සසුනට මේ භූමිය පූජා කළ ජේන්නෝනා අමරසිංහ සහ ජයවතී අමරසිංහ මෑණිවරුන්ද මේ පින් අනුමෝදන් වෙත්වා. අප සියලු දෙනා නමින් මිය පරලොව ගියේ සියලු දෙනාගේ පරලොව ජීවිත වාසනාවන්ත වෙත්වා, සැපවත් වෙත්වා, සුවපත් වෙත්වා. මා නමින් මිය පරලොව ගිය සුධර්මාරණසිංහ මෑණියන්ද මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ සියලු දෙනාගේ පරලොව ජීවිතේ වාසනාවන්ත වී සැපවත් වී සුවසේම උතුම් ධර්මාවබෝධයෙන් සැනසීම ලබත්වා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම රැස් කළ සියලු පුණ්‍ය ධර්මයන් මේ සියලු පුණ්‍ය කර්මයන්ට මුල් වන මේ මනරම් විහාර මන්දිර තැනවීමට අනුශාසනා කොට වදාළ අපගේ පරම පූජනීය ධර්මාචාර්යයන් වහන්සේ වන ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර සුජීවත්ව සිටින අපගේ පින්වත් ලොකු ස්වාමින් වහන්සේ මේ පින් අනුමෝදන් වී නිදුක් නිරෝගී සුව සම්පත් ලැබමින් සුවසේම උතුම් ධර්මයේ අවබෝධ කරත්වා. සාදු සාදු සාදු. ඒ වගේම අපගේ පින්වත් අපගේ සහෝදර මොරටුවේ කල්යාණ ස්වාමින් වහන්සේ බොහෝම කැප වෙලා මේ උතුම් විහාර මන්දිරය මේ ආකාරයෙන් තනවන්ට කටයුතු සම්පාදනය කළා. ඉතින් අපේ පින්වත් මොරටුවේ කල්යාණ ස්වාමින් වහන්සේ මේ පින් අනුමෝදන් වෙත්වා. විශේෂයෙන්ම ස්වාමින් වහන්සේ අපට කතා කරලා මේ උතුම් ධර්ම දේශනාවට ආරාධනා කළාට පස්සේ අපි බොහෝ දුර බැහැර සිට වුණත් මේ උතුම් පින්බිමට වැඩම කළේ අපේ ස්වාමින් වහන්සේ ඒ සිදු කරන කැපකිරීම නිසා. ඉතින් අපේ මොරටුවේ කල්යාණ ස්වාමින් වහන්සේද ඒ වගේම මේ උතුම් විහාර මන්දිරයේ තැනවීමට කැප වූ සියලුම ස්වාමින් වහන්සේලාද බොහෝ ස්වාමින් වහන්සේලා පිරිසක් ඒ සඳහා වෙහෙසුණා. ඒ සියලුම ස්වාමින් වහන්සේලාද අනිකුත් සියලුම පින්වත් ස්වාමින් වහන්සේලාද මේ පින් අනුමෝදන් වී නිදුක් නිරෝගී සුව සම්පත් දීර්ඝායුෂ ලැබමින් සුවසේම උතුම් ධර්මය අවබෝධ කරත්වා. සාදු සාදු සාදු. ඒ වගේම රැස් කළ සියලු පුණ්‍ය ධර්මයන් මේ උතුම් විහාරයේ ඉදිකිරීමට කැප වී ක්‍රියා කළ කල්යාණී සෙනවිරත්න මැතිණිය ඇතුළු වචනයකින් හෝ උපකාර කළ පිරිස් වෙත්නම් මේ සියලු දෙනාටත් අනුමෝදන් වෙත්වා. ඒ වගේම මහමෙවුනාව බුදු පසේ බුදු අරහන්තක මහා විහාරයේ උපස්ථාන සභාවේ ගරු සභාපතිතුමා ඇතුළු සමාජිකාවන් සියලුම දෙනාත් මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම තාවතින්ස යාත්‍රා සංවිධානයේ සියලු දූපුතුන්ද මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම අද දින මේ උතුම් වැඩසටහනේ විකාශන දායකත්වයේ දරන ඇමරිකාවේ පදිංචි චින්තක සිල්වා මහත්මයාගේ හිතවත් සියලුම දෙනා මේ පින් අනුමෝදන් වෙත්වා. එතුමාද තරංගා පතිරගේ මහත්මිය සුජීවත්ව සිටින සියලු පින්වතුන් මේ පින් අනුමෝදන් වෙත්වා. විශේෂයෙන්ම අපේ චින්තක මහත්මයා ශ්‍රද්ධා රූප වාහිනිය ආරම්භයේ ඉඳලම අපට නිරන්තරයෙන් උපකාර කරන මහත්මයෙක්. ඉතින් එතුමාව අපි විශේෂයෙන් සිහි කරලා පින් දෙනවා. ඒ වගේම එතුමාගේ සියලු සුජීවත්ව සිටින නෑහිත මිතුරෝද මේ පින් අනුමෝදන් වෙත්වා. අප සියලු දෙනාද මේ පින් අනුමෝදන් වෙමු. ඒ වගේම බෝධි මණ්ඩපේ තැනවීමට ක්‍රියා කළ අපේ රොහාන් කරුණාරත්න මහත්මයා ඇතුළු ඒ සියලු දෙනාද මේ පින් අනුමෝදන් වෙත්වා.
ශ්‍රද්ධා මාධ්‍ය ජාලයේ සභාපතිතුමා සුදත් අන්නාසිවත්ත මහත්මයාත් සම්බන්ධ වෙනවා. ඉතින් එතුමා ඇතුළු මේ සපැමිනි සියලු දෙනා මේ පින් අනුමෝදන් වෙත්වා. අප සියලු දෙනාට මේ පින් හේතු වී නිදුක් නිරෝගී සුවපත් භාවයේ දීර්ඝායුෂ සම්පත් සැලසෙත්වා. සුවසේම උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන සංසාර දුකින් නිදහස් වීමේ වාසනාව උදා වෙත්වා. සාදු සාදු සාදු. හොඳයි පින්නතුනේ, කවුරුත් අදිෂ්ඨාන කරන්න මේ උතුම් සත්බුදු මන්දිරය තැනවීමෙන් රැස් වූ පින අප සියලු දෙනාට අප්‍රමාදය පිණිසම හේතු වාසනා වේවා. සාදු සාදු සාදු. මෙවැනි වටිනා ධර්මදේශනා නැරඹීමට ශ්‍රද්ධා YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර සීනුව ලකුණ ඔබන්න.